மகாத்மிய நில்மினி மகாத்மிய குருவரியா உந்த பிரச்சனையாக கேவா இஸ்லாம் தர்மே பொலிய தகனாம் கர திபனோ நாயட்டலபாதிம பிலி அவஸ்தாவே திப்பவா பொலிய இஸ்லாம் தர்மே பெஹர கரல திபனோ நமுத் அது விரத வியாபாரவில் அது அதிபகுத்தரையா சீட்டின் முஸ்லீம் ஜனதாவு ஏ முஸ்லீம் ஜனதாவு அது பொலியன் தொர ஆர்த்திக கிரமையாக தூள கொஹமது ஓன் சரிசரன்னி ஏ பிலிபந்த பிராயோகிகத்துவாக திபனோ அது முஸ்லீம் ஜனதாவை பொலியன் துறவது மே அது வர்த்தமானே வியாபார கட்டையத்துல ஓன் தமன்வ ஹசுரோகன சிட்டினே கீழே உந்த பிரஸ்னையாக காலின பிரஸ்னையாக கஹனோம் பொலிய இஸ்லாம் தர்மே தகனம் கர திபினோ விவித ஆகம் வளத் பொலிய தகனம் விழா திபினோம் இது அப்பி எதுமே பிரஸ்னை மத்துக்கரே நயட்ட கண்ண அவஸ்தாவகதி அப்பி கொஹமது பொலிய கண்ணி நெஹ இஸ்லாம் வல பொலிய கண்ணி நெஹ கீழ பொலிய கீனதே அப்பிட்ட மதாக் வேணும் நய கீன இம அவஸ்தாவலதி நயக் லபாதின அவஸ்தாவேதி பொலியா காயக்கரணும் லபனம் ஏகியாண்டி நயட்ட லபாதீமேதி ஏ நயத்துலிங் அப்பி ஆதாயமாக உபயோகண்ணும் மே நயக்கியாண்டி முனவகி அவஸ்தாவகதி இது மத்துவாண்ணி எக் புத்கலேக்குகே நுஹக்கியாவ் சக்தி சம்பன்ன பவின் துர அவஸ்தாவக துர்வல அவஸ்தாவக தமாய் நயக் லபாகண்ணி ஆர்த்திகே அவில கடா கப்பல் வில நத்னம் ஆர்த்திகே யதா தத்துவேட பத்கர கனிம சந்தா முதல் ஹிங்ககமக்னிசா தமாய் நயக் லபாகண்ணி சாமானிய ஜனஜீவிதேதி நயக் லபாகண்ணட எனவிட இஸ்லாம் தர்மே பலன்னட கியாண்டி ஏ காருணிக ஆசின் மாணவ ஹிதவாதீவ புத்கலேக்குகே நுஹக்கியாவ நிசா ஆர்த்திகமே அங்கஹிங்க கம்பலின் பெலன நிசா தமை தவத் புத்கலேக்குகே நிவசட்ட பமினில எம புத்கலையாகி நயத்துரு ஸ்லபாகன் எசே நயத்துரு ஸ்லபாகண்ணா விட எம நயவலட்ட அப்பி லாப லபன வை கியனேக இத்தாமத் அமானுஷீய கிரியாவக் வசையன் தமை இஸ்லாம் தர்மே பலன் சேலு தர்மவல நய தகனம் கிரிமே பதனம மேக தமை எசே நய லபாகண்ணாய துர்வல வசிட்னாய ஓங்கேம துர்வல அவஸ்தாவேதி ஓன்ட சாயோகிய லபாதினவாட்ட வட அத்தஹித லபாதீம வெனுவட மெத்தனதி சித்த வேண்டிய முக்காது ஓங்கேன் திபின நதிவத்கமாக தவதுரட்டாத் உதுராகனிமாக சித்த வேணும் அது நயல நயத்துரு ஸ்லபாதின அவஸ்தாவெழுதி சாமானிய ஜனஜீவித்தேதி பலன் முனோது வெண்ணி நயக் லபாகன்னு ருப்பியா லக்ஷேக் சியேட்ட தாயக பொலியாக் பகக பொலியாக் கீழே பொலியாக் கேவனக்கோட்ட முள் முதல லபாகனிமட்ட நய ஹிமிகாரியாட்ட கெமத்தாக்ன ஹேத்துவ மியா நய பியவுடாங் பொலியங் லாப லபாண்ட பரி நிசா ஏ புத்கலையா பியவன சேலும முதல் நய பியவிமக் வசையன் சலக்கானி நத்துவ பொலிய வசையன் சலக்கலா பொலிய கேவுவா பொலிய கேவுவா தாம முள் முதல துண்டி நய கீழ எம நயலபாகத்து புத்கலையா தவதுரட்ட தார்த்திக துஷ்கரத்தாவேட்ட பத்கரன அமானுஷிய கிரியாவாக சித்த கருகின் எனவும் அது பொலிய வெல் பொலிய பவட்டாத் பத்துலா பொலியன் பொலிய வெல் பொலிய கீழ வெல் பொலிய குத்தப்பட்ட பாசல் அத்தியாபனேதி முகநல தினம் வெல் பொலிய கணனேகரன்னு கொஹமது கீழ ஹே பொலிய கீன ஆர்த்திக கிரமே மாணவ ஹிதவாதி நோன நிசா இஸ்லாம் தர்மே பெஹரகர திபினோம் எக் அவஸ்தாவகதி சுத்தவு குருவானே பவசனவா எம் ஹக்குல்லாஹு ரிபா மேம பொலி ஆர்த்திகைய தெவியான் சம்பூர்ணேம விநாசகர தமனவாய் கீழ சர்வபலதாரி தெவியான் குருவானே சந்தானம் கருவா வயுர்பி சதகாத் தான தர்மியான் ஜனதாவட்ட அத்தஹித தீம பின்கட்டியுத்து கிரீம மேவ தமை தெவியான் ஹமுவே ஆர்த்திகமே வசேன் வர்தனேவன அவஸ்தாவன் மிசக் ஆர்த்திக துஷ்கரத்தாவே தவதுரட்ட அதிகரவன கிரியாமார்கியாக தமை பொலிய கீன மேம ஆர்த்திக கிரமே கீழ இஸ்லாம் தர்மே பவசனவா அபி பலன சாமானியம் அது லோகே ஸ்ரீலங்காவ கமம் அப்படி அப்பிட்ட விவித ரட்டவால் ஜாத்தியந்தர ஆயத்தன நயலபாதன்னிட்ட சூதானம் விழா திவினோம் அப்பி நய கண்டவன் ஸ்ரீலங்காவே ஏக புத்கல நய அதை வினக்கொட்ட ருப்பியால் லக்ஷ கீயது ஹத்தல அத்தரகட்டத்வடா அதிகாய் ஏக புத்கல நய பிரமாணி ஏக தருவே அதை இப்பதேனவனம் மே மொஹத்தே எம தருவ ரட்டட்ட நய விழாத்தமை இப்பதில்லா தீன் அப்பி இப்பதென்ன களிம நய விழாயின் ஏ தரமட்ட அப்பே ஆர்த்திகே ஸ்வயம் போஷித்தாய் அப்பி சேலு தினாம ஜாத்தியந்தரேட்ட நய விழா சாம ரஜயாத்மகரான் மேக் விவித வியாபூத்தி சித்தகரண வைக்கீழ பலேட்ட பத்துனு ரஜயான் சியல்லமகரான் விவித ஜாத்தியாந்தர ஆயத்தனவலின் நயலபா மூல்ய ஆயத்தனவலின் லபக நயலபாகண்ணும் லோக பேங்குவின் நயலபாகண்ணும் மெசே நயலபாகனீம துளின் சித்தவண்ண குமக்த எம நயலபாதின புத்கலையான் அப்பேரட்ட கெமத்தென்ஹு அப்பேரட்ட கருணா காருணிகவோ சிங்கள பௌத்த ஜனதாவோ முஸ்லீம் ஜனதாவோ பௌ ஆகமிக விவிதத்வேன் யுத்து ரட்டக் நிசா ஸ்ரீலங்காவட்ட அப்பி அத்தஹித்த திமு கீழனமே ஓன் நயலபாதென்னே அப்பே ரட்டே தன தனய தேப்பல சம்பத் சியல்லக்ம சூரா கண்ணட்ட ஓன் மானபலாகின சிட்னவா வராய இல்லனவா எவாகேம திரிக்குணாமல வராயத் இல்லனவா அழுத்திங் வராய கதல ஏகத்தப்பட தீபான் கீனவா வினத் நிர்ம வியாபூர்த்தி கீழ பாலம் ஹதனேகாத் அப்பி கீன விதியட்ட ஹதபங் கீழ நயலபாதீலா பொலிய தரகின பொலிய தெகுண பிரகுண கரலா இன்பசுவ மிம நயபர விழா ரட்ட கத்திகண்ண அவஸ்தாவேதி பிரதிபத்திமய தீந்து கண்ண அவஸ்தாவேதி அப்பே ரஜேட்ட பலப்பேம் கரணுவா அப்பட்ட ஓமனா விதியட்ட தீர்ந்து தீர்ன கணிங்க அன்ன நயவல லபின அனைக்குத் அத்துரு பலவி பாக்க
එම නිසා ඉස්ලාම් ධර්මයේ මෙම පොලිසම ණයක් ලබා දෙනවා නම් මානව හිතවාදීව ලබා දෙන්න. ලබා දුන්න ණය අද ණය ලබාගෙන වංචා කරන පුද්ගලයන්ුත් ඉන්නවා. ඒ සඳහා ගිවිසුමක් ගහලා ලිඛිතව නීතිඥ මාත්වරු අරහා ණය ලබා දීලා නැවත ණය අය කර ගැනීම සඳහා ඒ සඳහා නීතිමය කටයුතු ක්‍රියාමාර්ග ලබාගත හැකි. නමුත් ඒ තුලින් ආදායම් උපයා ගන්න එක ඉස්ලාම් ධර්මයේ අනුමත කළේ නැහැ. මේ තනි පුද්ගලයෙකුටත් බලපානවා, සමාජයටත් බලපානවා, ජාතියක් වශයෙන් රටටත් බලපානවා. ඊළඟට මහත්මිය ඇහුවේ අද මුස්ලිම් ව්‍යාපාරිකයෝ මෙම ව්‍යාපාර තුල මෙම පොලිය සම්බන්ධ කරගෙන ජීවත් වෙනවද නැද්ද? අතිබහුතරයක් ජනතාව පොලියත් සමග සම්බන්ධ වෙමින් තමයි ජීවත් වෙන්නේ. පොලියෙන් තොර ජීවිතයක් ගත කළ නොහැකි තරමට අද මුස්ලිම් ව්‍යාපාරිකයෝ බව පත් වෙලා ඉන්නේ. බැංකුත් නිකන් ඉන්නේ නැහැ. අපි අද අතේ මුදල් වලින් සල්ලි ගෙවලා බඩු භාණ්ඩ මිලට ගන්නකොට බැංකු කියනවා අනේ එපා, ඔබ පෙට් කාඩ් භාවිතා කරන්න, සෙට් කාඩ් භාවිතා කරන්න, වීසා පත් භාවිතා කරන්න, නැත්නම් ඩෙබිට් පත්, හරපත්, බැරපත් භාවිතා කරන්න කියලා තවදුරටත් අපිව ණයකරු කරලා අපේ ගිණුමේ තිබෙන දේ සඳහා අපි ණයපතක් අරපතක් භාවිතා කරන්නම් කමක් නැහැ. ඩෙබිට් කාඩ් එකක් අපේ ගිණුමේ තියෙන මුදල් වලට අපි ආයතන වලින් භාණ්ඩ මිලදී ගැනීමක් සිද්ධ වෙන්නේ. නමුත් අපිට පාවිච්චි කරන්න සිද්ධ වෙන්නේ බැරපත් ක්‍රෙඩිට් කාඩ් භාවිතා කරන්න. ක්‍රෙඩිට් කියන්නේ මොකද්ද? මගේ ගිණුමේ 7-5ක්වත් නැති අවස්ථාවේදී දින අතරක නිදහස් සහන කාල සීමාවක් ලබා දීලා බඩු භාණ්ඩ මිලදී ගන්න කියනවා. යන්න ෆුඩ් සිටි යන්න කියනවා. දැක්ක ගමන් බඩු ටික අරගෙන මල්ලේ දා ගන්නවා. ණය වෙනවා. නැවතත් පොලිය ගෙවන තත්වයකටපත් වෙලා. අපේ මුස්ලිම් ව්‍යාපාරිකයෝ පවා අද මෙම ණය කාඩ්පත් වලට නැත්නම් ක්‍රෙඩිට් කාඩ් වලට ඇබ්බැහි වුණු තත්වයක්පත් වෙලා තිබෙනවා. හරි, පොලියෙන් තොර ගිණුමක් තිබෙනවා, ජංගම ගිණුම කියලා. චෙක්පත් භාවිතා කළ හැකි ගිණුමක්. ඒ සඳහාද බැංකු ක්‍රමයේ ක්‍රියාත්මක කරන්නේ මොකද්ද? ඔබ ජංගම ගිණුමක් භාවිතා කරනවා නම්, ඔබ චෙක්පතක් භාවිතා කරනවා නම්, ඔබට ඕවර්ඩ්‍රාෆ්ට් සඳහා අතිරේකව ඔබට මුදල් ලබා ගැනීමේ ණය පාසුකම් අපි ලබා දෙනවයි කියලා එතනින් ණය ලබා දීලා නැවතත් එම ඕඩී වලට පොලියක් අය කරන ක්‍රියාමාර්ගයක් සිද්ධ කරගෙන සිටිනවා. ඒ වගේම අද මේ බැංකු ක්‍රමවල මුස්ලිම් ආගමික බැංකු ක්‍රම කියලා අලුතින් බැංකු ක්‍රම කීපයක් අද උදා වෙලා තිබෙනවා. ශරීයා බැංකු ක්‍රම කියලා. මේ පිළිබඳව මුස්ලිම් නොවන ජනතාවට විශාල ප්‍රශ්නයක් තිබෙනවා. ඇත්ත වශයෙන්ම ඒවා ශරීයා නෙමෙයි. ඒවා ඔක්කොම වැරදි බැංකු ක්‍රම. ශරී නෙමෙයි, ඒවා පිළ. දෙමළෙන් කියන්නේ පිළ කියලා අපි. වැරදි බැංකු ක්‍රම. ඉස්ලාම් වල එම බැංකු ක්‍රමයට අවසරයක් නැහැ. එක් එක් අරාබි නම් දැම්මයි කියලා මේ පොලිය හලාල් කරණයට ලක් කරන්නට බෑ. පොලිය හරාම්, වලංගු නොවන දෙයක් ධර්මයේ තුල. ඒ කොහොමද හලාල් බවට පත් උනේ? අද විවිධ බැංකුවල මෙම ශරීයා බැංකුව කියලා ඔවුන් ක්‍රියාත්මක කරන සියලුම ආර්ථික ගනුදෙනුවල පොලිය පැහැදිලිව සඳහන් වෙලා තිබෙනවා. අද අමානා බැංකුව හෝ නැත්නම් වෙනත් නමකින් පීටුවා තබන බැංකුවක් හෝ ඔවුන් ගිණුම් පවත්වනවා. එම ගිණුම්වල ළමා ගිණුම් ඔවුන් පවසන්නේ අපි පොලිය ලබා දෙන්නේ නැහැ. අමානා බැංකුව පවසනවා අපි පොලිය ලබා දෙන්නේ නැහැ. අපි මුදල් අරගෙන ආයෝජනය කරන ව්‍යාපාරවල එම ආයෝජන වලින් ලැබෙන ලාභය අපි කොටස්කරුවන් අතරේ සාධාරණ පදනමක් මත බෙදා දෙනවයි කියලා කියනවා. කියලා ඔවුන් එසේ ඔවුන්ගේ වැරදි පණිවිඩයක් ලබා දීලා මුස්ලිම් ජාතිකයන්ගේ සියලු ගිණුම් අමානා බැංකුවට අනුගත කරන්නට කියලා ඔවුන් වෙළඳ දැන්වීමක් දාලා ඔවුන් අඳුන්වා දෙනවා ළමා ගිණුමක්. මම අහන්නේ ළමුන්ට මොනවද තියෙන ව්‍යාපාරික ආයෝජන? ළමුන් කොහොමද ආයෝජන කරන්නේ? එක් ආයෝජකයෙක් තමන් සතු දැනුම, ව්‍යාපාරයේ පිළිබඳ දැනුම, තමන්ගේ ප්‍රාග්ධනය මොන වගේ පදනමක් මතද ආයෝජනය කරන්නේ කියන එම දැනුම නොමැතිව කොහොමද ව්‍යාපාරික ආයතනවලට ආයෝජනය කරන්නේ? ළමා ගිණුම් වල ආයෝජනය කරනවලු, ආයෝජනය කරලා ලාභ ලබා දෙනවලු කියලා ළමා ගිණුම් වලටත් ඔවුන් ප්‍රොෆිට් කියලා ලාභ කියලා කොටස් ලබා දෙනවා. මේ සියල්ලක්ම පොලියේ අන්තර්ගතය කියන එක අපට පැහැදිලි. මුස්ලිම් ජනතාවත් අද ව්‍යාපාර තුල පොලියත් සමග ඉතාමත් මිශ්‍ර වෙමින් ජීවත් වන තත්වයකට පත් වෙලා තිබෙනවා. අද සාමාන්‍යයෙන් පිටකොටුව හෝ වෙනත් ප්‍රදේශවල බහුලව පවතින වෙළඳ මධ්‍යස්ථානවල ඔබ බලන්න සියලුම දෙනා විවිධ ආකාරයේ වංචනිකව මෙම පොලිය අය කරගන්නා විවිධ ක්‍රම භාවිතා කරන එක අපි දැනගන්නට පුළුවන්. ණයට බඩු භාණ්ඩ මිලදී ගන්න අවස්ථාවවලදී එක මිලක්ද, ඒ වගේම අක්පිට මුදලට බඩු භාණ්ඩ මිලදී ගන්න අවස්ථාවේදී තවත් මිලක්ද කියලා මිල දෙකක් නියම කරමින් ඇහුවම කියන්නේ වට්ටම් දෙනවයි කියලා. නමුත් වට්ටම් නොවේ, ඕවා පැහැදිලිවම පොලිය කියන එක අපි අවබෝධ කරගත යුතුයි. එක් පුද්ගලයෙක් ණයට බඩු භාණ්ඩයක් ලබා දුන්නත් ඔහුට වට්ටම් ලබා දිය හැකි. අක්පිට මුදලට බඩු භාණ්ඩ ලබා ගත්තත් ඔහුට වට්ටම් ලබා දිය හැකි. නමුත් මෙතන සිද්ධවන්නේ ණයට බඩු භාණ්ඩ ලබා ගන්නා කිසිම පුද්ගලයෙකුට වට්ටම් ලබා දීමක් සිද්ධ කරන්නේ නැහැ. අක්පිට මුදලට මිලදී ගන්නා පුද්ගලයන්ට පමණක් වට්ටම් ලබා දීමක් සිද්ධ
කරනවා වට්ටමක් කියන්නේ බඩු භාණ්ඩයක් මිලදී ගැනීම සඳහා ලැබෙන සහනයක් එම සහනය අපිට මුදලටත් ලැබිය යුතුයි ණයටත් ලැබිය යුතුයි නමුත් මෙවැනි ක්‍රමයක් කරහා අද විවිධ ව්‍යාපාරික ස්ථානවල විවිධ වෙළඳසල්වල මෙම පොලී ක්‍රමය ක්‍රියාත්මක වෙමින් පවතින එක අපිත් පිළිගන්නවා නමුත් අපි අපේ සමාජයට පැහැදිලි කරලා දැනුවත් කරලා පොලියෙන් තොර ආර්ථික ක්‍රමයක් තුළ සියලු දෙනාම ජීවත් විය යුතුයි කියලා අපි අනුශාසනා කරගෙන සිටිනවා. මොනවද කියන්නේ දැන් සහෝදරයාගේ නම චමිල මහත්මයා අහනවා ප්‍රශ්නයක්. දැන් අපි කඩේකට ගියාම හලාල් කියලා අපි කෑම වර්ග ගන්නට වෙනවා. දැන් මුස්ලිම් ජනතාව හලාල් බලාපොරොත්තු වෙනවා. දැන් අපි සිංහල කඩේකට ගියාම හලාල් කියලා ඉල්ලනකොටම කඩේ මුදලාලිට ඇවිල්ලා තරහ යනවා. දැන් එයා හරාම් වෙනවා. දැන් එයාට තරහ ගිහිල්ලා මොකද්ද මේ හලාල් ඉල්ලන්නේ කියලා මෙවැනි මානසිකව යම් යම් ප්‍රශ්න දැන් මතුවෙමින් පවතිනවා. අපි සියලු දෙනාම අවබෝධ කරගත යුතු දෙයක් තමයි ඉස්ලාම් ධර්මය තුළ හලාල් කියලා සංකල්පයක් තිබෙනවා. හරාම් කියලා සංකල්පයක් තිබෙනවා. අපි සිංහල භාෂාව දන්නා අයට නැත්නම් සිංහල ජන සමාජයට හුරු විදියට පවසනවා නම් කැප සහ අකැප දේවල් කියලා. අපිට කැප දේවල් තිබෙනවා, අකැප දේවල් තිබෙනවා. මෙම හලාල් හරාම් කියන සංකල්පයේ ධාර්මික පදනමක්. හලාල් කියන්නේ අපට අනුමත දේවල්. හරාම් කියන්නේ අපට තහනම් දේවල්. මුස්ලිම් ජනතාවට තහනම් මත්පැන්, ඒවා හරාම්. මුස්ලිම් ජනතාවට සූදු කෙලීම, දූ කෙලීම තහනම් හරාම්. ඒ කියන්නේ ආහාරවලට පමණක් නෙවෙයි වෙනත් ක්‍රියාවලටත් මෙම හලාල් හරාම් කියන සංකල්පය තිබෙනවා. ඒ වගේම මුස්ලිම් ජනතාවට ඌරුමස්ථානම් ආහාරයක් වශයෙන් හරාම්. මුස්ලිම් ජනතාවට අපි අයුක්තිසාගත මාර්ගයෙන් නැත්නම් වංචනිකව මුලාවෙන් උපයා ගන්නා ධන දේපල හරාම් තහනම් කියලා සඳහන් වෙනවා. මෙම සංකල්පය වෙනත් ආගම්වලත් සඳහන් වීමක් තිබෙනවා. හලාල් කියන්නේ අපි පිරිසිදු දේවල් අනුභව කළ යුතුයි. මෙම පොළවේ තිබෙන, පොළවේ හටගන්න නැත්නම් පොළවේ අපි කෘතිමව නිෂ්පාදනය කරන ආහාර සියල්ලක්ම පිරිසිදු විය යුතුයි. වකුලූ මිම්මා රසක්නාකුම් හලාලන් තයිබා. අපි නුඹලාට පිරිනමා තිබෙන දෙයින් පිරිසිදු ආහාර අනුභව කරන්න කියලා කුර්ආනයේ නියමයක් තිබෙනවා. පිරිසිදු ආහාර අපි තීරණය කරන්නේ කොහොමද? පිරිසිදු කියන්නේ ආහාරයක් සේදූ පමණින්, පවිත්‍ර කළ පමණින්, ජලයෙන් පවිත්‍ර කළ පමණින් පිරිසිදු භාවයට ලක්වන්නේ නැහැ. එම ආහාරයේ අන්තර්ගතය අඩංගුද මොන මට්ටමකද පවතින්නේද කියන කාරණාවත් ඉස්ලාම් ධර්මයේ බලන්නට කියනවා. ද අපි ඌරුමස්ථානමක් අපිට තිබෙනවා නම් ඒ සඳහා හේතුව වශයෙන් ප්‍රධාන වශයෙන්ම සැලකෙන්නේ එම ඌරුමස්වල විවිධ අපවිත්‍රතාවයන් තිබෙනවා. විවිධ ලෙඩ රෝගවලට බලපාන පටිපණුවන්, දිගටිපණුවන්, එවැනි පණු වර්ග එම ඌරුමස්වල අන්තර්ගත වෙලා තිබෙනවා. එම මස අපි ආහාරය සඳහා සුදුසු මසක් වශයෙන් පිසින අවස්ථාවේදී එම මස දියවීමට ලක් වෙනවා. එම මසේ තත්වය, ස්වභාවික තත්වය නැති වී යනවා. එම නිසා අපි පටිපණුවන් විනාශ කරන මට්ටමක ආහාරයට සුදුසු මට්ටමකට ඌරුමස් ලබා ගැනීමට අවස්ථාවක් අපට ලැබෙන්නේ නැහැ. ඒ අපවිත්‍රදෑ විනාශ කරොත් මස නරක්, මස විනාශ වෙලා යනවා, මස අපතේ යනවා. නැත්නම් මසේ තිබෙන එම සාධාරණීය මට්ටමක මත ඉඳලා අපි අනුභව කරා නම් එම අපවිත්‍රත් එක්ක අපට අනුභව කරන්න සිද්ධ වෙනවා. එම නිසා ඌරුමස් තහනම් කියනවා. මත්පැන් පානය කිරීම තහනම්. ඒට මම හේතු සාධක මොනවද කියන එක කියන්න අවශ්‍ය නැහැ. මත්පැන් කොහොමත් අපට අහිත කරයි. සියලු ආකාරයෙන්ම ලෙඩ රෝග බෝ වෙනවා පමණක් නොවේ සමාජ විවිධ සමාජ ප්‍රශ්නවලටත් මත්පැන් ඉතා විශාල හේතුවක් වෙලා තිබෙනවා. එම නිසා මත්පැන් තහනම් මේ සියල්ලක්ම අපවිත්‍ර නිසා, අහිතකර නිසා, මිනිසාගේ සෞඛ්‍යයට තර්ජනයක් වන නිසා ඉස්ලාම් තහනම් කර තිබෙනවා. මෙවැනි ආහාර අනුභව කිරීමෙන් වළකින ලෙසත්, ශුද්ධ වූ ආහාර පමණක් අනුභව කරන ලෙසත් ඉස්ලාම් පවසනවා. පළතුරු සියල්ලක්ම අපට අනුමතයි. මුහුදේ තිබෙන සියලුම මාළු වර්ග, ගංගාවල දියඇලිවල තිබෙන සියලුම මත්ස්‍ය වර්ග අපට ආහාරයට අනුමතයි. ඒවා වල කිසිදු අපවිත්‍රතාවයක් නැහැ කියලා ඉස්ලාම් ධර්මයේ පවසනවා. මුහුදේ අපිට සෝඩියම් තිබෙනවා. සෝඩියම් වලින් පැහැදිලිවම ස්වභාවයෙන්ම පිරිසුදු කිරීමකට ලක් වෙනවා. අපි සියලුම අපවිත්‍ර බැහැර කරන්නේ කොහෙටද? මුහුදට. සියලුම මල, ජලාපවාහන අපේ සියලු පද්ධතියින්ම සම්බන්ධ කරන්නේ මුහුදට. හේතුව මුහුද තුළ ප්‍රතිචක්‍රීයකරණයක් සෝඩියම් වලින් සිද්ධ වෙලා එම ආහාරය තිබෙන ආහාර පවා, තිබෙන දේවල් පවා පිරිසුදුකරණයට ලක් වෙනවා. එම නිසා මුහුදේ තිබෙන සියලු දේවල්ම අපට හලාල්. මෙලෙස සංකල්පයක් වශයෙන් ඉස්ලාම් හලාල් හලාල් ආරාම් කියන සංකල්පය අපට උගන්වා දී තිබෙනවා. අපේ ජීවිතය අපි ආගමික වගකීමක් වශයෙන් අනිවාර්යෙන් අනුගමනය කළ යුතුයි.
நமுத் அது வர்த்தமானே ஆஹார கிரமப்பவா சங்கீர்ண மட்டமகட்ட பத்துலா திபினோ ஆஹாரவல அடங்கு திரவிய முகத்தகீனேக பெக்கட்டுவல சந்தான்கரண தரமட்ட அண்ட் அடங்குதய முனவத கீழ பெக்கட்டுவல முத்ரணே கலயுத்தை கீழ நீதி பணவன தரமட்ட ஆஹார பத்திய சங்கீர்ண விழா ஆஹார கிரமே சங்கீர்ண விழா அப்படி சாமானியம் அது அப்படி மீட் போல்ஸ் அனுபவகரண்ட கியானம் அப்படி சொசேஜஸ் அனுபவகரண்ட கியானம் ஏமோ சொசேஜஸ் நிர்மாணியக்கரண திபின் கோமது ஏ சந்தா லபாதியில் திபின வர்ணக்காரக முனவாது ரசக்காரக முனவாது விட்டமின் முனவகை விட்டமின் அடங்கு விழா திபெண்ணி ஈ சங்கேத்த முனமுனவாத அடங்கு விழா திபெண்ணி மே சியல்லக்மு கவேசனேக்கரண சித்த வேணுமா மிம வசக்காரக வல மிம வர்ணக்காரக வல மிம ஈ சங்கேத்த வல இஸ்லாம் கலிங் சுவாவேம ஆஹாரேம் தகனம் கருப்பு எம் கிசி திரவிய கடங்குனானம் ஏ அனுபவ கிரிமா தப்பட தகனம் ஊருமஸ் தகனம் உனாசே ஊரு தெல் தகனம் உனாசே ஊராகே சரீர அவயவ சியல் லக்மப்பட தகனம் உனாசே ஏவா வினயம் ஆக்காரேக்கின் சுரூபயக்கின் ஈ சங்கேத வசேன் ஹோ ரசக்காரக வசேன் ஹோ வர்ணக்காரக வசேன் ஹோ ஆஹாரவல மிஸ்ரவீமத் இஸ்லாம் தர்மே தானம் கர திபினோ எமனிசா தமாய் அப்பி வியலி ஆஹார பவா பெக்கட்டு கரத்திபின ஆஹார பவா மிலதி கண்ண அவஸ்தாவேதி அந்தர்கதே முகத்து கீழ பிபலன் அந்தர்கதே அப்பட்ட தானமா தானம் ஆஹாரயா சமார ஆஹாரவல அல்கோல் மிஸ்ர கரணும் பஹாலதி சாமானியம் கேக் திபினோ கேக் அப்பட கண்ணட ஹலால் அப்பட அனுமத்த தேவால் நமு கேக் வல எம் கிசி ஆக்காரேக்க ரசைய ஒப்பனங்கு வீம சந்தா ரசைய வடிக்கிரீம சந்தா அல்கோஹோல் சியேட்ட பிரதிசத்தையாக பாவித்தா கரணும் அப்பட்ட மத்தியசார தானம் கேக் அனுமத்தாய் நமுத் வர்த்தமானே தீன கேக் வல மத்தியசார அந்தர்கத்தாய் விமனிசா கேக் குமண பதனமாக மத்தது சகசன லத்த கீழ சுயாபலன்ட்ட அப்பட சித்த விழா திபினுவா எமனிசா தமாய் சியலும விளந்த பாண்ட லபாகண்ண அவஸ்தாவேதி ஹலால் து ஹராம் து கீழ பலன்ட்ட அவசியதாவியாக மத்துவணி நமு தே சந்தா அராபி அக்குரு முத்ரணே கிரீம கீனேக்கு அப்பட அவசியன ஹராபி வலின் ஹலால் தீர நிசானி வினிசு பயவெண்ணி ஏ பிலிபந்த அப்பட அவசியதாவியாக ஏவ சங்கேத்த வலிங் அப்பட லபாதண்ட புலுவாங் அப்பி அவில்ல மே பார் மகாமார்க நீதி ரீதி அனுகமனே கரண்ணே வர்ண சங்கேத்த வலிங் ரத்து பஹே தம்மகமங் அராபி அக்ஷர வலிங் அஹ்மர் கீழ அப்பிட லபெண்ணட அவசியன அராபி வலிங் அஹ்மர் கியான ரத்து வர்ணேட்ட ரத்து பஹே தக்க கமங் அப்பி நவத்தினட்டுன ஸ்டாப் கீன மெசேஜ் அப்பிட அவில்ல இவராய் கொல பஹே தக்க கமங் அப்பி யனவா காப்பேட்ட அப்படி சூதானம் வேணுமா மிவெனி சங்கேத்தவலிங் அப்பட அலால் ஹராம் திரவிய திபினோத நந்தகீனேக்கு சங்கேத் இந்தியாவை திபின்னு இவனி கிரமையா இம கிரம அப்பட அனுகமனே கரண்ட திபுணா மே தேவால் கரண்ட ஓன ரஜே மெதிஹத்வீமின் பௌத்கலிக ஆயத்தனவுல மெதிஹத்வீமட்ட லபாதீம துளிந்தமாய் அத வர்த்தமானே ஹலால் கீனதே அதிவிசால சங்கீர்ண பரபத்தல பிரச்சனையாக பவட்ட மேத்த காலேதி லுக்கு பிரச்சனையாக பவட்ட பத்துணே கிசிது சங்விதானியகட்டோ ராஜ்ய நமன சங்விதானியகட்ட மிவெனி கட்டயத்துவலின் லாப லபீமட்டோ மிவெனி கட்டயத்துவலின் ஒஹுன் வர்தனே வீமட்டோ ரஜே அவஸ்தாவியாக லபாதீமட்ட அவசியன ரஜே மெம வகக்கீம அரகின மே பிலிபந்தவ நிபுணத்தாவியாக திபின விசேஷத்ய தனுமதிபின முஸ்லீம் ஜனதாவ மே பிலிபந்தவ அத்தியனே கிரீமட்ட அவசை ஹேத்துவ ஒஹுங்கே ஆஹார நிசா ஏ சந்தா முஸ்லீம் ஜாத்திகையான் ரஜே சேவகியான் வசேன் பத்கரகின டிபார்ட்மெண்ட் அக்கரா மே காரிய சித்தகரன் திபின அப்பட அது லங்காவி நோயக்குத் தேவால் இஸ்லாமிய ஆகமிக பதனம் மத அப்பட புக்தி விந்தினட்ட அப்பட ரஜே அவஸ்தாவ லபாதியில திபினோ அப்பட இல்ல நீதி விசேஷ நீதி அப்பட லபாதியில திபினோ மேவாகே ஆகமிக பதனமாக கீழ அப்படி இல்லீம அக்கரானம் ரஜே ஏவெனுவென் தனிப்புத்கலே குட்டஹோ சிவில் சங்விதானேகட்ட லபா நொதி ரஜேம வகக்கீம அரகின கரானம் அதீதே மேவனி தேவல் பிரச்சனையாக பவட பத்வீ திபென்னட நான் நமுத் மே அலால் கரணே அலால் சாத்திகே அரஹா சமாரு டிகாக் தெங்கலுவா தமை அலால் சாத்திகே தியாகின உட பெண பெணைட்டியா அப்பி கீன தேவல் தமை கண்டோனே அரவமேவா கீழ கொடாக் தேவல் கரண்ணட்ட கியா எமனிசா தமை மேம் பிரச்சனைய உக்ராத்தட பத்துனே நமுத் அது வர்த்தமானே நவதத் ரஜே தம அத்தட பத்கரகின ரஜேன் அலால் சாத்திகே விவித சங்கேதாரா நிகுத் கிரிமாக் சித்தவன நிசா அப்பட ஏ பிலிபந்தவ தன் கெட்டலுவாக் அலால் சங்கல்பே அப்பட வசை சாத்திகே அப்பட வசன அப்பி சேலு தினாம ரஜயக் வசேன் அலால் சங்கேத நிகுத் கலாத் நதத் அப்பட வகக்கீமாக் திபெனவா அப்பி அனுபவ கர்ண ஆஹார ஹலால் த ஹராம் த கீழ ஆகமிக பதனமாக மத்த சுயாவேலி மட்ட அப்பட வகக்கீமாக் திபென நிசா ரஜே எம் கிசி அவஸ்தாவகதி ஹலால் கீழ சங்கேதவாத் நிகுத் கரண்ணாய் கீழ நியமே அக்கலாத் அப்பட கிசிது பிரச்சனையாக் ந அப்பி அப்பட சகசஹித ஆஹார கிசிவாக் முஸ்லீம் ஜனதாவ பரிபோஜனே கரண ஏட்டாத் விளந்த வியாபாரே விருத்தாய் முஸ்லீம் ஜனதாவ சகசைத்தாய் கீழ பிஸ்கட் பெக்கட்டுவத் அனுபவ கரண்ட்ட கீ நத்தம் விளந்த வியாபாரே விசால கடா வெட்டிமாக் சித்தவே கீன தர்ஜனே குத்திவினுவா எமனிசா தமாய் ஏ திகட்ட மத்தியஸ்த பிரதிபலையாக் மகப்பெண்வீமாக் ரஜே விசின் லபாதியில தென் இம ஹலால் கரணே யதா தத்துவேட்ட பத்துவலா ஏ சாமகாமியும் அத சித்தவியுமே பவத்தின ஜனதாவை முஸ்லீம் ஜனதாவை
අතීතයේදී බොහොම සහයෝගිතාවයෙන් තා ජීවනයේ ජීවත් වුණා. ඔබතුමා යම් උදාහරණ අරගෙන සිදුවීම් අරගෙන අපේ ගුණක බාහු රජතුමාගේ බිරිඳක් සිටියා කියලා කිව්වා. මේ සිංහල පියෙක්ගේ සහ මුස්ලිම් මවක්ගේ දාවුපන් දියණියක්. ඒ වගේ අතීතයේදී සහජීවනයක් තිබිලා තියෙනවා. ඒ වගේ ගොඩක් උදාහරණ කිව්වා. එතකොට මට තියෙන ධර්ම හැටියට මම දන්න දේ හරියට දන්නේ නැහැ. දැනට මුස්ලිම් ආගමේ තියෙනවා මුස්ලිම් කාන්තාවක් සිංහල කෙනෙක්ව විවාහ කරගන්නවා නම් අනිවාර්යෙන් ආගම මුස්ලිම් ආගමෙන් ඉවත් වෙන්න ඕනේ. නැත්නම් ඒ විවාහ වෙන සිංහල කෙනා මුස්ලිම් ආගමට බැනෙන්න ඕනේ. ඒක මේ සිංහල සහ මුස්ලිම් කියන ජාතීන් දෙක අතර තියෙන සහයෝගිතාවය දුරස් වෙන්න හේතුවක් නෙවෙයි. ඒ වාගේ නීතියක් ඔබේ ආගමේ තියෙන එක ඒ සිංහල මුස්ලිම් සම්බන්ධතාවයේ සහජීවනයේ ඇත්තෙන්න කරුණක් නෙවෙයි කියන එක තමයි අපේ ප්‍රශ්නේ. හරි, හොඳ ප්‍රශ්නයක්. කියන්නේ සහෝදරයා ප්‍රශ්නයක් යොමු කරනවා. අපි සියලු දෙනාම දැන් සහජීවනයේ පිළිබඳව කතා කරා. සහජීවනයේ පිළිබඳව කතා කරන අපි මුස්ලිම් නොවන ජනතාව මුස්ලිම් ජනතාව අතර සහජීවනය ඇති කරගන්නව නම් විවාහ ක්‍රමයක් තුළින් ඒ සහජීවනය ඈත අතීතයේ තිබිලා තිබෙනවා. මමත් යම් යම් උදාහරණ පැවසුවා. ඒ උදාහරණත් උපුටා දක්වමින් මහත්මයාගේ නම සුදත් මහත්මයා හොඳ ප්‍රශ්නයක් ඇහුවා. ඉස්ලාම් ආගම තුළම මුස්ලිම් නොවන අය විවාහ කර ගැනීම තහනමක් තිබෙනවද නැද්ද? අතීතයේ සහජීවනයක් තිබුණානේ, මේ ආකාරයෙන් සහජීවනය ඇති වෙලා තිබෙන්නේ, ඇයි වර්තමානයේ මතහනම පවතින්නේ කියලා. සත්‍ය වශයෙන්ම මගේ කතාවේදී පවා මම පුටා දැක්වේ එලෙස විවාහයන් සිද්ධ වෙලා තිබෙනවා. එම විවාහය සහජීවනයට පදනමක් කියන එක මම කිව්වේ නැහැ. මම ප්‍රකාශ කළේ නැහැ. මම ප්‍රකාශ කළේ අතීතයේ මෙවැනි විවාහ සිද්ධ වෙලා තිබුණා. මට කියන්නට එතනදී වමනා වුණේ එවැනි පුත්‍රයෙක්ව සිංහල මවකටයි දෙමළ සිංහල මවකටයි මුස්ලිම් පියෙකුටයි දාව උපන් දරුවෙක් ලංකාවේ රජ කෙනෙක් බවට පත්වන තරමට මහ ජනතාව අතර සහජීවනය තිබුණා. අපට රජ වශයෙන් සිංහල රජවරයෙක් පමණක් සිටිය යුතුයි කියන මානසිකත්වයේ තිබුණේ නැහැ. නමුත් ඉස්ලාම් ධර්මයේ තුල සහජීවනයට එවැනි ඒ අතීතයේ ජනතාව එතරම් දුරට සහජීවනයෙන් කටයුතු කළත් මෙම විවාහ ජීවිතයේදී මුස්ලිම් හා මුස්ලිම් නොවන අය එකතු වීම තුළින් සහජීවනයක් හැදේ කියන සංකල්පය මත ඉස්ලාම් නැහැ. ඉස්ලාම් ධර්මයේ නැහැ. ඉස්ලාම් ධර්මයේ පැහැදිලිව සූරා බකරා කියලා දෙවන පරිච්ඡේදයේ 221 වන වැකියේ වලා තුන්කිහුල් මුස්රිකාති හත්තා යූමින්න, ඔබ කවුරුත් ප්‍රතිමා වන්දනා කරන කාන්තාවක් ඔවුන් එකම දෙවියන් විශ්වාස කරන තුරු විවාහ නොකරන්න කියලා පැහැදිලිව තහනමක් තිබෙනවා. කියන්නේ මුස්රිකාත් කියලා කියන්නේ ප්‍රතිමා වන්දනාව, බහුදේවවාදී සංකල්ප ධර්ම, එකම දෙවියන් නොදහන, එකම දෙවියන් වන සර්වබාලධාරී දෙවියන් විශ්වාස නොකරන කාන්තාවක් විවාහ කර නොගන්න කියලා මුස්ලිම් පුරුෂයින්ටත් ඒ වගේම කාන්තාවන්ටත් සමානව නීති තිබෙනවා. මේට හේතුව සත්‍ය වශයෙන්ම සහජීවනයට බාධාවක් වන්නට නෙමෙයි, සහජීවනය වර්ධනය කරගන්නට තමයි මෙම නීතිය පවා ඉස්ලාම් ධර්මයේ අපට අනුමත කරලා තිබෙන්නේ, පනවලා තිබෙන්නේ. කොහොමද සහජීවනය මේ තුලින් වර්ධනය වන්නේ ප්‍රශ්නයක් අපිට. දැන් අපි හිතන්න පෞල් දිවියක් කියන්නේ එක දවසක් හෝ දෙකක් හෝ පැය ගණනක් හෝ මාස ගණනක් හෝ සති ගණනක් හෝ දිවිගත කරන දෙයක් නෙමෙයි. අපි පෞල් ජීවිතයට සම්බන්ධ වුණා නම් අපේ මරණය තෙක් ස්වාමි පුරුෂයා හෝ භාර්යාවගේ කලත්‍රයන්ගේ මරණ අවස්ථාව දක්වා එම ජීවිතයේ අපි රැඳී සිටින්නට සිද්ධ වෙනවා. ජීවිතය ගත කරන්නට ඕන. සාමාන්‍යයෙන් විවාහ වන්න කලින් ප්‍රේම සම්බන්ධතා කියලා යම් යම් සංකල්ප තිබෙනවා. අද ප්‍රේම සම්බන්ධතාවලට තමයි විශිෂ්ට වැදගත්කමක් ප්‍රමුඛත්වයක් දක්වන්නේ. TV නාට්‍ය ඒ වගේම ජනමාධ්‍ය සියල්ලක්ම මේ ප්‍රේමය කියන දේ වර්ධනය කරනවාද. කාන්තාවක් හා පුරුෂයෙක් දෙදෙනා අතර පවතින සම්බන්ධතාවය, විවාහයට කලින් පවතින ආදර සම්බන්ධතාවයන් ඉස්ලාම් ධර්මය අනුමත කළේ නැහැ. ඔබට කැමති කෙනෙක්ව පවුල් සහකාරයෙක් වශයෙන් තෝරා ගැනීමට ඉස්ලාම් වල අවසරය තිබෙනවා. පවුල් සහකාරියක් වශයෙන් තෝරා ගැනීමට ඉස්ලාම් ධර්මයේ අවසරය තිබෙනවා. නමුත් මෙම තෝරා ගැනීම ආදරය කියලා පරිවර්තනය කරගෙන එයාද වෙළඳ භාණ්ඩ වෙළඳාම සඳහා උපක්‍රමයක් වශයෙන් භාවිතා කරගෙන මෙම ආදරය කියන නාමයෙන් කාන්තාවන්ගේ පතිවෘතභාවය, පුරුෂයන්ගේ පතිවෘතභාවය,
නොහැදියාවන් අද ගෝල් ෆේස් ගිල පොඩ්ඩක් බලන්න කොහොමද ප්‍රේමේ දසුන් මොනවද කියලා. කවුරුත් මේ හැදියාවක් තිබෙන, ලැදියාවක් තිබෙන, සංවරභාවයක් තිබෙන කිසිදු කෙනෙක් අනුමත කරන දේවල් නෙමෙයි එහෙ සිද්ධ වෙන්නේ. ඒ තරම් දුරට ප්‍රේමය කියන දේ අද කාමයක් බවට පත් වෙලා, ප්‍රේමය කාමයේ ලාංඡනයක් බවට පත් වෙමින් තිබෙන තත්වයක් අපි දකින නිසා, කාමයෙන් වැළකී සිටීම ඉස්ලාම් ධර්මයේ මූලික කොටසක් නිසා එවැනි ප්‍රේමයක් ඉස්ලාම් ධර්මයේ අනුමත කළේ නැහැ. කෙනෙක්ව සිතන්නට පුළුවන් සිතනවයි කියලා විවාහයට කලින් සම්බන්ධ වෙන එක ඉස්ලාම් ධර්මයේ අනුමත කළේ නැහැ. නමුත් මෙසේ ප්‍රේම කරන අය ප්‍රේම කරන අවස්ථාවලදී තමයි බොහෝ විට අන්‍ය ජාතිකයන්ව ප්‍රේම කරන්නට පටන් ගන්න. මේ ප්‍රේම සංකල්පය තියෙන අවස්ථාවේදී බුද්ධිය කියන දේ, සිහි බුද්ධිය කියන දේ, චින්තනය කියන දේ මැකී යනවා. ඒ අවස්ථාවේදී චින්තනය නැහැ, තියෙන්නේ ප්‍රේමය කියන ඒ මෘදුකාංගය පමණයි ඔළුවේ. ඒ අවස්ථාවේ ජාති ආගම් ભેද සියල්ලක්ම ඉවත් කරගෙන තමයි ප්‍රේම කරන්නේ. නමුත් විවාහ දිවියට ඔවුන් යොමු වුණාට පසුව විවාහ දිවියේ ඔවුන්ගේ සතුට, සන්තෘප්තිය, ආලය, කාමය කියන දේ ටික කලකින් ගෙවි යන අවස්ථාවේදී ඒ බැඳීම අතර තිබෙන එම කාමයේ පිළිබඳ එම සංකල්පය, දෙදෙනා අතර තිබෙන ඒ එකඟතාවය ක්‍රමක්‍රමයෙන් යම් යම් යණ්ඩු රණ්ඩු දබර වීම ඇති වෙලා, පවුල්ලේ සමාජිකයන් අතර විවිධ ප්‍රශ්න ඇති වෙලා ටිකින් ටික ක්‍රමයෙන් ක්‍රමය අඩුවන අවස්ථාවේදී තමයි ආගම දහම මතක් වෙන්නේ. උදාහරණයක් වශයෙන් මම පවසනවා නම්, දරුවෙක් බිහි වුණා. එම දරුවා වැදුවා. දරුවා අපි ප්‍රසූත කරලා ඉවරයි. දැන් ප්‍රේමය අපට ප්‍රේමයේදී ආගම දහම අපට බාධාවක් වුණේ නැහැ. නමුත් දරුවාගේ නම උපැන්න සාතිකේ පුරවන්නට යනකොට අන්න ආගම ඉස්සරහට එයි. දරුවාගේ ආගම කුමක්ද? දෙමාපියන්ගේ ආගම කුමක්ද? අපිට පියා බුදු දහමේ, මව ඉස්ලාම් දහමේ සම්මිශ්‍රණයක් වශයෙන් අපට ලබා දෙන්නට පුළුවන්. ෆෝම් එක පුරවන්නට පුළුවන්. ළමයාගේ නම තියන්නේ කොහොමද කියලා දැන් අහයි. එතකොට භාර්යාව කියයි, එයා මුස්ලිම්, ඔයා මොහම්මද් කියලා නම තියන්න මගේ පුතාට. මෙයා කියයි, මෙයා සිංහල, මෙයා කියයි නෑ නෑ අපි මුදියන්සි කියලා නම තියමු. සාමාන්‍ය දෙයක්, සරල දෙයක්. නමුත් අන්න ගිනි ඇවිලෙන්න පටන් ගන්නවා. මොහම්මද්ද මුදියන්සද මොනවද තියෙන නම ප්‍රශ්නය පටන් ගන්නවා. දෙමා ඒ දරුවව ආධ්‍යාත්මික දැනුමක් ලබා දීලා ඒ දරුවව අදා වඩා ගැනීමේ වගකීම දෙමාපියන් මත පැවරී තිබෙනවා. එතකොට අපි කලින් ප්‍රේම කරන අවස්ථාවේදී කිව්වේ දවසක් පල්ලි අරන් යමු, දවසක් පන්සල් අරන් යමු කියලා. දැන් පල්ලි අරන් යන අවස්ථාවේදී පියාට ඒ අවස්ථාවේදී තමන්ගේ ආගම දහම මුතුන් මිත්තන්ගේ පරම්පරාව මතක් වෙනවා. මම කොහොමද පල්ලි යවන්නේ? මේ තම්බින්ගේ පල්ලි වලට මට යවන්න පුළුවන්ද කියලා හැඟීමක් මතු වුණොත් අන්න පවුල අතර ප්‍රශ්නයක් ඇති වෙයි. නැහැ, පන්සලට එක්කන් යනවයි කියලා පියා තමාගේ දරුවව පන්සලට එක්කන් යනකොට අන්න භාර්යාව කියයි, මව කියයි, මගේ පුතාව ගිහිල්ලා බුදුන් වඳින්න තියන්න එපා කියනකොට අන්න ස්වාමි පුරුෂයා පියා කියයි, උඹ කොහොමද මගේ බුදුන්ව වඳින්න එපා කියන්නේ කියලා. ආගම කියන්නේ අප ජීවිතයත් අතර ඉතාමත් බැඳීමකින් පවතින දෙයක්. විශේෂයෙන්ම ශ්‍රී ලාංකේය ජාතිය තුළ ආගම කියන දේ ඉතාමත් තදින්ම බැඳී තිබෙනවායි කියලා පර්යේෂණ වාර්තා පවසනවා. එම නිසා කිසිදු හේතුවක් මත ආගම අත්හැරදීමට කවුරුත් අපි ඉදිරිපත් වන්නේ නැහැ. එම නිසා දුරදක්නා නුවණින් කලින්ම පෞල් ප්‍රශ්න පිළිබඳව අපි අවබෝධ කරගෙන තාවකාලික අපගේ සතුට සඳහා සදාකාලීන අපේ එම දීර්ඝ කාලයක් පවත්වා ගත යුතු අපේ විවාහ ජීවිතය අපි කෙලස ගන්න එක වැරදි කියලා ඉස්ලාම් ධර්මයේ පවසනවා. තවත් ප්‍රශ්න තිබෙනවා. ආහාර පිළිබඳ ප්‍රශ්න තිබෙනවා. මුස්ලිම් කාන්තාවක් ඔබ වටලම්කම් කන්නට දෙන්නම කැමති වෙයි. වටලප්පම් කන්න සිංහල කට්ටියත් කැමති වෙයි, සිංහල ජනයත් කැමති වෙයි, මුස්ලිම් ජනයත් කැමති වෙයි. ඊළඟට ප්‍රශ්නේ වෙන්නේ ගව මස් කන්න කැමති වෙයිද? කාන්තාව අම්මා උයයි ගව මස්. තාත්තගේ අනේ එපා, දැන් මට ගව මස් කන එක නවත්තලා තියෙන්නේ. විවාහ වෙන කාලේදී ගව මස් කාලා ඇති. එයා ටිකක් පරිණත වුණාට පස්සේ ආගමට දහමට ටිකක් ලැබී වුණාට පස්සේ එයා කියයි, අනේ ගව මස් නම් කන්න දෙන්න එපා මගේ පුතාට. හරක් මස් කොහමද කන්නේ අපි? අපිට කිරි දෙන සතානේ කොහමද කන්නේ කියලා කියනකොට එතකොට අම්මා කියයි, අනේ අපි නම් කෑවනේ බුරියානි වලට අපිට හරක් මස් නැතුවම නෑනේ කියලා එයා කියනකොට අන්න සාමාන්‍ය කෑම වේලක් අපිට ප්‍රශ්නයක් වෙයි. සාමාන්‍යයෙන් ඉතල බලන්න. සහ මාංශ ආහාරවල සිටින අයට කොහොමද එකතු වෙලා ජීවත් වන්නට පුළුවන් වෙන්නේ? භාර්යාව ආගම අතහැරලා දාන්න. භාර්යාව නිර්මාංශයි, ස්වාමි පුරුෂයා මාංශයි, මාංශ ආහාර අනුභව කරන කෙනෙක්. කොහොමද ඔහුන් උයලා පියලා කන්නේ? කොහොමද මාකට් යන්නේ? කඩේකට ගිහිල්ලා බඩුවක් ගන්නත් බැරි වෙයි.
මොනවද කන්නේ මොනවද නොකන්නේ කියන එකත් අතර ප්‍රතිපත්තිමය වශයෙන් අපිට තියෙන පරස්පරතාවයක්. අද වර්තමානයේ දිනු වෙලා තිබෙනවා අපි පොරොන්දම් බලනවා. මොනවද බලන පොරොන්දම්? ජාතිෂය බලලා අපේ කේන්දරය බලලා පොරොන්දම් බලන එක ගැන නෙමෙයි මම කියන්නේ. අද පොරොන්දම් බලනවා අපි අපේ දේ වර්ගය දීලා පොරොන්දම ගැලපෙනවද නැත්නම් අපේ දරුවන්ට යම්කිසි අඩුවක් සිද්ධ වෙයිද, ඌනතාවයක් සිද්ධ වෙයිද, කල්ල වර්ධනයේ අවස්ථාව කල්ල වර්ධනයේ දුර්වල වෙයිද කියලා පොරොන්දම් බලන තරමට අද සමාජයේ දියුණු වෙලා ඉන්න අවස්ථාවේදී අපේ සාමාන්‍ය ජීවිතයේම වෙනස් වන මට්ටමක් ඇති වෙයි. වෙන වෙන පාර්ශවයන් විවාහ වෙන අවස්ථාවේදී දේශපාලනික වශයෙන් ගමු, ජනතා විමුක්ති පෙරමුණ නැත්නම් සමාජවාදී වාමාංශික දේශපාලන මතයක් දරන කෙනෙක් තමන්ගේ දියණිය ධනවාදී බල නැත්නම් දක්ෂිණවාදී දේශපාලන ප්‍රතිපත්තියක් දරන කෙනෙකුට සරණ පාවා දෙන්නට පෙළඹෙයිද? හේතුව සාමාන්‍ය දේශපාලනික අදහස්වල පවා පරස්පර විරෝධී අදහස් තිබෙනවා. වමයි දකුණයි කොහොමද එකතු වෙන්නේ කියලා අහයි, වමයි දකුණයි එකතු වෙන්න විදිහක් නැහැයි කියයි. සාමාන්‍යයෙන් අපේ රට තුල පවා කුල ભેදේ කියන දේ අදවනතුරුත් යම් යම් ප්‍රදේශවල තිබෙනවා. විවාහ වෙන අවස්ථාවේදී කුලය බලනවා. උසස් කුලයෙන්ද පහත් කුලයෙන්ද? කුලීන ජනතාව නම් අපි විවාහ කර දෙන්නේ නැහැ කියලා කුල ભેදේ වර්තමානයේ පවතින අවස්ථාවකදී සම්පූර්ණ ආගමක් කියන්නේ සම්පූර්ණ වෙනස් ජීවිතයක්. අපි ගත කරන අපේ ප්‍රතිපත්ති ඇදහිලි සියල්ලක්ම වෙනස්. විශේෂයෙන්ම මුස්ලිම් වරුන්ගේ ආගම තුල විශාල වෙනස්කම් තිබෙනවා. වෙනත් ආගම්වල සමානකම් තිබෙනවා. කිතු දහමයි යුදෙව් ආගමයි ඉස්ලාම් දහමයි එකම දෙවියන් ගැන පැවසුවාට කිතු දහම තුලත් ප්‍රතිමා වන්දනාව තිබෙනවා. යුදෙව් ආගම තුලත් ප්‍රතිමා වන්දනාව තිබෙනවා. ඉස්ලාම් දහම තුල ප්‍රතිමා වන්දනාව කියන්නේ නැහැ. එම නිසා ක්‍රිස්තියානි ජනතාව හා බෞද්ධ ජනතාව එකතු වන්නට අවස්ථා තිබෙනවා. ඔවුන් ආගමෙන් වෙනස් වුණාට බොහෝ දේවල් වලින් සමාන වෙයි. ප්‍රතිමා වන්දනාවෙන් සමාන වෙයි. ආහාර පානවල ඔවුන්ට නීති රීති නැහැ. එම නිසා ඔවුන් සමාන වෙයි. නමුත් ඉස්ලාම් ධර්මය සම්පූර්ණයෙන්ම සියලු ආගම් වලින් වෙනස් වෙනවා. වෙනස් වුණ ප්‍රතිපත්තියක් දරන කෙනෙක් නැත්නම් සමන්ට එරෙහි වන ප්‍රතිපත්තියක් දරන කෙනෙක් වෙනත් ප්‍රතිපත්තියක සිටින කෙනෙක් සමග දීග යනවයි කියන එක අනිවාර්යයෙන්ම පෞලේ සාජීවනයේ නැති වෙලා යයි. අඹුසැමියන් අතර තිබෙන සමගිය නැති කරයි. එම නිසා තමයි තාවකාලික විසඳුම් සොයන්නට එපා, දීර්ඝකාලීනව විසඳුම් සොයනවා නම් ඔබ ඔබ ඔබගේ ජාතීන් අතර විවාහයන් සිද්ධ කරගන්න කියලා ඉස්ලාම් ධර්මයේ පවසනවා. ඔය ප්‍රශ්නේ තමයි දැනට මට තියෙන ලොකුම ප්‍රශ්නේ. ඒ කියන්නේ ඒක දරුණුවටම යනවා. දැන් මේ ළඟදීත් මම දැක්කා අර කිරි වාගයක් දෙනවලු, කිරි දීපුවාම සල්ලි දෙනවලු. ඔව්. එහෙම දෙයක් ලංකාවේ මම අහලත් නැහැ. මම දැක්කා ඒවනේ FB එකේ දාලා තියෙනවා. ඔව්. යම් යම් කෑගල්ල දිස්ත්‍රික්කයේ නෙමෙයි. උන්ට 6 දිනක් අතරඟුර ගත්ත කෙනෙක් මුස්ලිම්. ඒවට ඒකට ගත්ත ක්‍රියාමාර්ගයක් ඉතින් ඉහට යන දෙයක් නැහැ. මම පත්තරෙත් දැක්කා දේශීය ප්‍රාගයක් අල්ලලා ඒකේ පත්පති වාගයන් දාලා ඒක වඳභාවයට හේතු වෙනවා කියලා. ඒකට වෛද්‍යවරයෙක්වත් ඒක මේවා කරලා මෙහෙම දෙයක් කියලා තාම නැහැ. ඇඳුම් වලට ගන්නවා කියලා තියෙනවා ඔබතුමා. ඒ දේ මුස්ලිම් විශේෂ මුස්ලිම් ජනතාව විසින් සිද්ධ කරනවා වගේ. ඒ පිළිබඳ ඒ නිසා සමාජයේ බරපතල ප්‍රශ්න තියෙනවා කියලා. හරි. සහෝදරයා ඉතා වැදගත් කාලීන ප්‍රශ්නයක් යොමු කරේ. අද විශේෂයෙන්ම ජාතීන් අතර අසමගිය ඇති වෙන්නට විශේෂයෙන්ම බලපාන දෙයක් වෙලා තියෙන්නේ මේ වඳභාවය. වඳපෙති ලබා දීලා නැත්නම් වඳ කිරීම සඳහා විශේෂයෙන්ම සිංහල බෞද්ධ ජනතාව වඳ කිරීම සඳහා මුස්ලිම් ජාතිකයන් අති දැවැන්ත ක්‍රියාමාර්ගයක් දිවයින පුරා සිද්ධ කරමින් යනවායි කියලා අද විවේචනයක් තිබෙනවා. මෑතකදී වැල්ලම්පිටිය ප්‍රදේශයේ මුස්ලිම් කාන්තාවක් පොලිසිය විසින් අත්අඩංගුවට ගනු ලැබුවා. කිරිපිටි ලබා දීමේ මුවාවෙන් වඳ බෙහෙත් ලබා දෙනවයි කියලා. ඒ වගේම ඇතැම් මුස්ලිම් කඩසාප්පුවල ටොෆි ලබා දෙන අවස්ථාවලදී ඒ සඳහා වඳ බෙහෙත් මිශ්‍ර කර ලබා දී තිබෙනවයි කියලා. ඒ වගේම ඇතැම් යටි ඇඳුම්වල කාන්තාවන්ගේ යටි ඇඳුම්වල එම වඳ බෙහෙත් සම්බන්ධ කර තිබෙනවයි කියලා ප්‍රචාරණයකුත් ශ්‍රී ලංකාව තුළ දිගින් දිගටම පැතිරමින් යනවා. මේ පිළිබඳව මේවා විශේෂයෙන්ම සිද්ධ කරන්නේ මුස්ලිම් ජනතාව කියලත් අද බොහෝ දුරට සැක පහළ වෙලා තිබෙනවා. ඒ නිසා මේ පිළිබඳව මුස්ලිම් ජනතාව වශයෙන් ඔබ පවසන්නේ මොකක්ද කියලා වැදගත් ප්‍රශ්නයක් මහත්මයාගේ නම සමීරනේ. සමීර සමිත් සමිත් මහත්මයා අහනවා. ඇත්ත වශයෙන්ම මහත්මයා දක්වපු ඒ උපුටා දක්වපු ඒ උදාහරණ කීපය දිහාම බලමු. මෑතකදී වැල්ලම්පිටියේ කිරිපිටිවල වඳ බෙහෙත් මිශ්‍ර කර කිරිපිටි පානේ ඒ කිරි පානය කිරීමට සැලැස්වීමෙන් අනතුරුව
මුදල් ලබා දීමේ පිළිබඳව සිද්ධියක් මුහුණු පොතේ ඒ වගේම වෙනත් මාධ්‍යවල පළ වුණා. නමුත් අපට තෙලා තිබෙන ප්‍රශ්නේ තමයි එම සිද්ධියෙන් ඉන්පසුව සිද්ධ වුණේ මොකද්ද? මෙසේ සිද්ධියක් පළ වුණා. එම සිද්ධියේ ඊළඟට අධිකරණයට රැගෙන ගියාද? පොලිසිය අත්අඩංගුවට ගත්තට පස්සේ මොනවාද වුණේ? ඒ පිළිබඳව අපි සොයා බැලීමක් සිද්ධ කරන්නේ නැහැ. නමුත් නැත්නම් මුහුණු පොත්වල ඒ පිළිබඳව පළවන්නේත් නැහැ. උන දේ තමයි කොළඹ කොටුව මහේස්ත්‍රාත් අධිකරණයේ එම නඩුව ගෙන ගියා. ගෙන ගියාම පැහැදිලිව එම චූදිතය නෙවෙයි සැකකරුගෙන් ඇහුවා, මොනවද ඔබ කරන්නේ? නිවසේ මොනවද කරන්නේ? එන්න එන්න කියලා කිරි දෙනවා, කිරි බිව්වට පස්සේ සල්ලි දෙනවා, මොකද්ද උනේ කියලා. ඒකාන්තව අධිකරණයට නීතිඥවරයෙක් කරහා පෙනී සිටමින් පැවසුවා, මම කරන්නේ ඇංකර්, රත්ති, හයිලන්, මැලිබන් මේ සියලු කිරි නිෂ්පාදන ආයතන වලින් පිටි අරගෙන ඒ නිෂ්පාදන ආයතන සමග ගිවිසුමක් ගහගෙන ඒව ප්‍රවර්ධනය කිරීමේ වැඩකටයුත්තක් තමයි මම සිද්ධ කරන්න කියලා කිව්වා. හයිලන් සමාගමේ, රත්ති සමාගමේ, මැලිබන් සමාගමේ, ඇන්කර් සමාගමේ පිටි අරගෙන ඒ ග්‍රාමීය ජනතාව වෙත එම කිරි නොමිලේ පානය කරවීමට සලස්වලා එම පිටිවල රසවත්භාවය, රුචිය පිළිබඳ පර්යේෂණ වාර්තා අරගෙන එම වාර්තා එම කිරිපිටි නිෂ්පාදන ආයතනවලට සැපයීම තුළින් මට කොමිස් මුදලක් හිමි වෙනවා. එතකොට අධිකරණය ඇහුවා, හරි ඔබ වඳ බෙහෙත් මිශ්‍ර කර තිබෙනවයි කියලා සැකයක් පහළ වෙලා තිබෙනවා. ඒ පිළිබඳව දරන මතය මොකද්ද? නීතිඥවරයා ඉදිරිපත් කරනවා තමන්ගේ මතය, කිසිදු රටක වඳ බෙහෙත් කියන දේ මේ ආකාරයෙන් කිරිපිටි වලින් හෝ, ඒ අවස්ථාවේදී නීතිඥවරයා කියනවා කිරිපිටි වලින් හෝ, ඇඳුම් වලින් හෝ, වෙනත් ආකාරක ටොෆි වලින් හෝ ලබා දීමේ විද්‍යාත්මක සත්‍යතාවයක් අදවනතුරු ලෝකයේ කිසිදු රටක සොයාගෙන නැහැ කියලා. මා මේ පවසන දේ අසත්‍යයක් නෙමෙයි. ඒ පිළිබඳව මා ෆේස්බුක් වල තමයි මෙම පුවත්පතේ ලිපියක් පළ වුණා. මම ඒක අවශ්‍ය වෙයි කියලා ඒක සේව් කරගෙන තියාගත්තා. වඳභාවය ඇති කරන බෙහෙත් කොහෙවත් නැහැ. මේ පවසන්නේ ආර්යසේන යූ ගමගේ මහත්මයා. ආර්යසේන යූ ගමගේ මහත්මයා පවසනවා වඳභාවය ඇති කරන බෙහෙත් කොහෙවත් නැහැ. ලෝකයේ එම ලිපියේ සම්පූර්ණයම පවසනවා කිසිදු තැනක එවැනි බෙහෙත් වර්ගයක් තිබෙනවයි කියලා කවුරු විසින්වත් සොයාගෙන නැහැ කියලා. හරි, එම අධිකරණයේදී ඊට පස්සේ තීන්දුවනේ මොකද්ද? පිටි එම නඩුව පැමිණිල්ල ගොනු කරේ වයෝවෘද්ධ කාන්තාවක්, වයස 60යි. මිනිස්සුරු තුමා ඇහුවා, ඔබටත් කිරි දුන්නේ? ඔව්. ඔබවද වඳභාවයට පත් කරන්න ගියේ එම කාන්තාව? ඔව් කියලා කිව්වා. වැඩිමහල් කාන්තාවක්. ඔව් කියලා කියපු ගමන් මිනිස්සුරු තුමා කිව්වා, අනේ ඇයි මේ වගේ බොරු කරන්නේ? ඔබ දැනටමත් ස්වභාවයෙන්ම වඳ වෙලා ඉවරයි. ඔබට දැන් දරුවන් නැති දර කෙරවගෙන මේ අවස්ථාව නැහැ. මෙලෙස මෙම සමාජය තුළ අනවශ්‍ය ජාතිවාදී ප්‍රශ්න ඇති කරන්න එපා කියලා අවවාද කරලා එම නඩුව වහාම එම නඩුව ඉවත් කළා. එම නඩුව අහෝසි කරලා දැම්ම. නඩුව දිගින් දිගටම පැවැත්වෙත් නැ. අපට අර කාන්තාව අත්අඩංගුවට ගන්න සිද්ධිය මුහුණු පොතේ පැතිරුණා. නඩුවේ තීන්දුව පැතිරුණේ නැහැ. එම නඩුව අවලංගුණයි කියන එක, එම නඩුව විසිුණයි කියන ඒ කතාව අප කාටවත් දන්නේ නැහැ. මේ ආකාරයෙන් තමයි ලෝකයේ සිද්ධ වෙන්නේ. කිසිදු තැනක එසේ වඳ බෙහෙත් ලබා දීමක් නැහැ. ස්වභාවය තමයි යම්කිසි කාන්තාවක් ස්වභාවයෙන් වඳ වුණා නම් ඒ කාන්තාව දරුඵල ඇති කරන තත්වයකට පත් කරන්න විවිධ ප්‍රතිකාර කළ යුතුයි. සාමාන්‍යයෙන් වඳ කරන එක නෙමෙයි ප්‍රශ්නේ, දරුඵල ඇති කරන තත්වයකට කාන්තාවක් ගෙනේන එක තමයි ප්‍රශ්නය. වඳ කරන්න බෑ. වඳ කරන එක ලේසි නම් අපේ රටේ කාටත් නොකිය ජනගහණය පාලනය කරන්න රජයේම එන්නතක් දාලායි, රජයේම ඉන්ජෙක්ෂන් එකක් දාලායි. ඇයි? ජනගහණය වැඩි වෙනවා, විශේෂයෙන්ම මුස්ලිම් කට්ටිය අරගෙන. උඹලා මේ දරුවෝ හදාගන්නවා වැඩි. එක ගේකට ගියා නම් ගම්මානයක්ම ගේ තුල ඉන්නවා. එම නිසා මේ දරු පවුල් ෆැමිලි ප්ලෑනින් කියලා පවුල් සැලසුම් වලට අච්චන් ගන්න ගියාම නොයෙකුත් ප්‍රශ්න අහනවා. එම නිසා කාටත් නොදන්නව රජයේම ඉන්ජෙක්ෂන් එකක් දාලා යවනන් ඉවරයිනේ කතාව. කරන්න බෑ. එම දෙයක් නැහැ, එම බෙහෙතක් නැහැ. තිබුණා නම් කරලා ඇති කවුරු කවුරුත්. මම අහන්නේ මුස්ලිම් ජනතාවත් නේ දරුවෝ වැඩියෙන්ම හදන්නේ. කවුද ඇත්තටම වඳ බෙහෙත් දීලා කාවද මර්ධනය කරන්නට ඕන? මුස්ලිම් නොවන ජනතාව තමයි මුස්ලිම් ජනතාව මර්ධනය කරන්නට ඕන. හේතුව මුස්ලිම් ජනතාවයි තමයි ජනගහන වර්ධනය වැඩි කියන්නේ. මුස්ලිම් ජනතාව ජනගහනය වර්ධනය කරගෙන යනවා නම් මුස්ලිම් ජනතාව තමයි වඳ කරන්නට ඕන. සිංහල ජනතාව නෙවෙයි.
සිංහල ජනතාව සාමාන්‍ය සිරිතක් වශයෙන් එක පවුලකට එක දරුවෙක් හෝ පුංචි පවුල රත්තරන් කියන සංකල්පය මත එක දරුවෙක්ව හදනවා. නැත්නම් දරුවන් දෙදෙනෙක්ව හදනවා. ඒ ඔවුන්ගේ කැමැත්ත. ඒ පිළිබඳව අපට විරුද්ධ මතයක් නැහැ. නමුත් එසේ එකක් දෙකක් හදන අය වඳ කරන්නට අවශ්‍ය නැහැ. ඔවුන් ප්‍රමාණිකව තම දරුවන් හදාගෙන ඉන්නේ. වඳ කළ යුත්තේ වැඩියෙන්ම දරුවන් හදන අය. නමුත් එසේ දෙයක් වාර්තා වෙනවද? මුස්ලිම් ජනතාව වඳ බෙහෙත් භාවිතා කරලා රජය හෝ වෙනත් ආකාරයක වෙනත් පිරිසක් හෝ කුමන්ත්‍රණකාරීව යම් කිසි ක්‍රියාමාර්ගයක් නැහැ. එවැනි තාක්ෂණයක් නැහැ. එනිසා මේ වැරදි මතයක්, මේ පිළිබඳව වාර්තා වුණු සියලුම නඩු විස්තර මදක් සොයා බලන්න. ඒ සියලුම තැන්වල එම යටි ඇඳුම්වල අර මීතොට මුල්ලේ ජනතාවට ඔවුන් ඇවිල්ලා අර කුණු කන්ද කඩා වැටන ගමන් එම ජනතාවට විවිධ ජනතාව ගිහිල්ලා සාන සැලසුවා. ඔවුන් වියලි ආහාර දුන්නා, ඇඳුම් වර්ග දුන්නා. ඒ අවස්ථාවේදී කිව්වා අන්න යටි ඇඳුම් වලට වඳ බෙහෙත් දාලා කියලා. ඒවා යටි ඇඳුම් වලට වඳ බෙහෙත් දාලා නෙවෙයි, ඒ අද වර්තමානයේ ඇවිල්ලා තියෙන සුපිරි ගණයේ යටි ඇඳුම්. කාන්තාවන්ට යටි ඇඳුම් සුපිරි ගණයේ යටි ඇඳුම් තිබෙනවා. විශේෂ ඔවුන්ට පහසුවෙන් ඇඳ ගැනීම සඳහා, ඔවුන්ට අවහිරතාවයක් නොමැතිව, ඔවුන්ගේ ශරීරයට වේදනාවක් නොමැතිව පහසුවෙන් ඇඳීම සඳහා ලබා දුන්නු යට ඇඳුම් වල වඳ බෙහෙත් තියෙනවා කියලා වැරදි චෝදනාවක් කරා. කවුද එනම් වඳ බෙහෙත් දුන්න පුද්ගලයා අත්අඩංගුවට ගත්තද? ඒ පුද්ගලයාට දුන්න දඬුවම මොකද්ද? මොන වගන්තිය යටතේද ඒ පුද්ගලයාට දඬුවම් කරේ? කවුද එසේ දඬුවමට ලක් වුණාය? කවුද ෆැෂන් බග් ආයතනය දුන්නයි කිව්වා? නෝලිමිට් ආයතනය වඳ පෙති දුන්නයි කිව්වා? ඇයි අද තවමත් ෆැෂන් බග් ආයතනයයි ක්‍රියාත්මක වෙන්නේ? ඇයි නෝලිමිට් ආයතනය තවමත් ක්‍රියාත්මක වෙන්නේ? මෙතරම් ජාතියට ද්‍රෝහිකමක් කරන, ශ්‍රී ලංකාවේ ජාතීන් අතර ආරවුල් ඇති කරන මෙම පුද්ගලයන් ඇයි අත්අඩංගුවට අරගෙන මේ ආයතන වහලා දෙන්නේ නැත්තේ? ඒ තුලින් අපිට තේරෙන්නේ මොනවාද? ගම්මියමානවන්නේ මොකද්ද? මේ සියල්ලක්ම කටකතා පැතිරෙන දේවල්. එම නිසා අපි මදක් විචාරශීලීව ලැබෙන සියලු පුවත් ඉතාමත් විමසිලිමත්ව අපි අවබෝධ කරගෙන සිටියා නම් මෙම தத்துவය වැරදි. යම්කිසි කෙනෙක් ඌමනාවෙන් මෙසේ වඳ බෙහෙත් භාවිතා කරන යම්කිසි කෙනෙක් අනාගතයේදී මතුණත් ඒ පුද්ගලයාට මම නම් කියන්නේ මරණීය දඬුවම් ලබා දෙන්න කියලා. ඔහු ජාතිවාදියෙක් නෙමෙයි, ශ්‍රී ලංකාවටම ද්‍රෝහියෙක්, රජයට ද්‍රෝහියෙක්, මේ ලංකාවට කරන ද්‍රෝහිකමක් කරන පුද්ගලයන් අපි අනිවාර්යයෙන්ම මරණීය දඬුවම් ලබා දිය යුතුයි කියලා අප සංවිධානයේ මේ සඳහා අරගල පවත්වනයි කියන එක මේ අවස්ථාවේදී මම ප්‍රකාශ කර සිටිනවා. සමහර දේවල් වල අර එම ඇඳුම් වල ආරක්ෂාව සඳහා යම් යම් බෙහෙත් තිබෙනවා. සමහර අපි පැකට් කරපු බෙහෙත් ගත්තම ඒවල දාලා ඇති ඒවා කල් තබා ගැනීම සඳහා යම් යම් පෙති ලබා දෙනවා. නමුත් එතනදී යටි ඇඳුම් වල එම පෙති තිබුණා නම් ඒ පෙති වඳ බෙහෙතක්ද? පෙත්තක් තමන්ගේ ශරීරයට ස්පර්ශ වීම තුලින් වඳභාවය ඇති වෙයිද? වඳභාවයේ සම්බන්ධ වෙන්නේ ගර්භාෂය තුල කාන්තාවගේ ශරීරය තුළ නිකුත් වන ඩිම්බ, ඒ ඩිම්බවල ශක්තිය දුර්වල කරන එක තමයි වඳකරණය කියන්නේ. ඩිම්බවල ශක්තිය දුර්වල කරන්නට නම් යම්කිසි පෙත්තක් පානය කරලා එම ඩිම්බවලට බලපාන විදියට කරලා තිබුණා නම් ඒ සාධාරණ පදනමක් මත පිළිගන්නට තිබුණා. නමුත් අද නීතිඥවරු පවසන්නේ, වෛද්‍ය සභාව පවසන්නේ වඳ බෙහෙතක් කියලා දෙයක් නැහැ. එසේ යම්කිසි කෙනෙක් මුලාවක් කරලා සමාජය තුළ යම්කිසි වෙනස් මතයක් පතුරවල ප්‍රශ්නයක් ඇති කරන්න උත්සාහ කරනවා මිසක් එම පෙතිවලටයි ගර්භාෂය තුළ තිබෙන ඩිම්බවලටයි කිසිදු සම්බන්ධතාවයක් නැහැ. මේ පිළිබඳව තමයි අපි අවබෝධ වෙන්නට ඕන. මගේ නම බැරි මට දැනගන්න පුළුවන්ද මේ සුදින් වීමට හේතු? ඒක කියන්නේ ආගමේ නීතියක් තියනවාද මේ වැඩි වෙන්න? නෑ. හොඳ මාත්‍යාගේ ප්‍රශ්න නම ප්‍රදීප් මහත්මයා අහනවා මුස්ලිම් ජනතාවයි වර්ධනය වන්නේ කියලා. ශීඝ්‍රයෙන් වර්ධනය වන්නට හේතුව ආගමේ නියමයක් තියෙනවද? තමන්ගේ ජනගහණය වර්ධනය කරගන්නට නියමයක් තියෙනවද කියලා අහනවා. අපේ ආගමේ එහෙම නියමයක් නැහැ. නබිනායකතුමාණන් කිව්වේ මා අනුගමනය කරන පිරිස පරලොවේදී අධික පිරිසක් වශයෙන් සිටිය යුතුයි කියලා නබිනායකතුමා කිව්වා. මුස්ලිම් ආගම අනුගමනය කරන පිරිස. අනුගමනය කරන පිරිස වැඩි වශයෙන් සිටිය යුතුයි කියලා කවුරුත් අපි කිව යුතුයි. යම්කිසි ප්‍රතිපත්තියක් සත්‍යයක් නම්, ඒ යුක්තියක් නම් සාධාරණ නම්, ඒ ප්‍රතිපත්තිය වැඩි දෙනෙක් අනුගමනය කරන්න ඕනට කියලා කියන්නට ඕන. නබිනායකතුමා මාගේ නමින්, මුස්ලිම් නමින් සිටින ජනගහණය වැඩි වී සිටිය යුතුයි කියලා කිව්වේ නැහැ. හේතුව මම කලින් පැවසුවා ඉස්ලාම් කියන්නේ ප්‍රතිපත්තියක්.
ප්‍රතිපත්තියක් නම් එම ප්‍රතිපත්තිය අනුගමනය කරන පිරිස වැඩිවන්නට ඕන මිසක් එම ප්‍රතිපත්තිය අනුගමනය නොකරන නම භාවිතා කරන පිරිස වැඩිවීම තුළින් කිසිදු ඵලයක් නැහැ. එම නිසා ආගමෙන් ජනගහනය වර්ධනය කරන්න කියලා කියල නැහැ. තව දුරටත් පවසනවා නම් ඉස්ලාම් වල පැහැදිලිව කියනවා නබිනායකතුමානන් යා මාෂර සබබ් තරුණේනි මනිස්තතා මින්කුමුල් බාත නුඹලාගෙන් යම් කිසි කෙනෙකුට දරු පවුල් නඩත්තු කිරීමේ හැකියාව තිබෙනවා නම් ෆල්යත සව්වත් විවාහ කරගන්න. වයිල්ලම් යස්තති නුඹලාට ශක්තිය නොමැතිනම් නුඹලා කෙරෙහි පවරා ඇත්තේ උපවාසයේ රැකීම පමණයි. ෆඅලෛ සියාම් නුඹලා කෙරෙහි වගකීම වන්නේ මොකද්ද? උපවාසයේ රැකීම. විවාහ වන්න තරුණයෙක් ඉදිරිපත් වෙනවා නම් ඒ විවාහ වන්නට තරුණයා ඉදිරිපත් විය යුත්තේ මොන පදනමක් මතද? පවුල් බර නඩත්තු කිරීමේ හැකියාවම පුද්ගලයාට තියෙන්නට ඕන. අපි විවාහ වෙන්නම නීතියක් තිබෙනවා. විවාහ විය යුතුයි. විවාහ වෙන්න කලින් රැකී ආරක්ෂාවක් නැතිව ආර්ථික බර උසුලන පසුබිමක් නැතිව ජීවත් වන්නට කිසිම අවස්ථාවක් ඉස්ලාම් ධර්මයේ නැහැ. විවාහ වනවා නම් තමන් විශ්වාස කර පැමිණෙන තම භාර්යාවගේ ආහාර වේල, ඇඳුම් පැළඳුම්, ආරක්ෂාව, නිවාස පහසුකම් සියල්ලක්ම ලබා දිය යුත්තේ පුරුෂයෙන්. ඉස්ලාම් දෑවැද්ද සම්පූර්ණයෙන්ම තහනම් කරනවා. දෑවැදි ක්‍රමයේ ඉස්ලාම් වල තහනම්. සියලුම දේවල් ලබා දෙන්න උනේ කාන්තාවන්ට පුරුෂයෙන්. අපේ ලංකාවේ ඈත අතීතයේ සංස්කෘතිය තේම තමයි තිබුණේ. මේ මෑතකදී සමහර ඒවා වෙනස් කරගෙන තිබෙනවා සිංහල ජන සමාජය තුලත්. දෑවැද්ද කියන දේ සිංහල ජන සමාජය තුලත් අද තිබෙනවා බහුතරයක්. නමුත් ඒව වැරදි. කලින් සමාජවල තිබුණේ පුරුෂයා තමයි සියලු වේදම් බැලුවේ. කාන්තාව සියලුම වේදම් දරාගෙන වීරෝදරව එම පුරුෂයා පවුල නඩත්තු කරගෙන හිටියා. ඒ තත්ත්වය අද වෙනස් වෙලා. එම නිසා විවාහ වන්නටත් පුරුෂයෙකුට නඩත්තු වේදම් දැරීමේ හැකියාව තියෙනවයි කියලා ඉස්ලාම් ධර්මයේ පවසනකොට අපි කොහොමද කියන්නේ මෙවැනි අවස්ථාවක්? මොන වගේ අවස්ථාවක්ද? ජනගහනය වර්ධනය කර ගැනීම. ජනගහනය වර්ධනය කරගන්නට කියලා විවාහ වන්නට කියන්නට කිසිදු හේතුවක් නැහැ. එම නිසා ඉස්ලාම් ධර්මය අපේ කට්ටිය වැඩි කරගන්න කියලා ඉස්ලාම් ධර්මයේ අවධාරණය කරන්නේ නැතුව අපට කිව්වේ ඉන්න කට්ටිය පවා ආගම අනුගමනය කරන්න. ආගම අනුගමනය කිරීම තමයි වැදගත්. අපි ප්‍රතිපත්තිගරුකව අද අපේ මුස්ලිම් සමාජයේ කුර්ආනයේ පිළිබඳව දැනුමක් නොමැතිව, නබිනායකතුමාගේ මඟ පෙන්වීම පිළිබඳව දැනුමක් නොමැතිව බොහෝ දෙනෙක් සිටිනවා. පරලොවේදී දෙවියන් ඔවුන්ව විභාග කරන අවස්ථාවේදී මුස්ලිම් වරු නැගිටින්න කියලා දෙවියන් අනක් පනවනකොට මුස්ලිම් කියලා අබ්දුල්ලා කියලා මොහම්මද් කියලා ෆයිසර් කියලා නම තියාගත්තු අය මුස්ලිම් කියන එම කණ්ඩායම තුළ නැගිටින්නේ නැහැ. හේතුව ආගම අනුගමනය කළේ නැහැ. කුර්ආනයේ පරිවර්තනයේ මුස්ලිම් ජන සමාජයේ වැඩි දෙනෙක් කියවලත් නැහැ. නබිනායකතුමාගේ මඟ පෙන්වීම වල ගොඩක් දේවල් වැඩි දෙනෙක් කියවලත් නැහැ. එහි අර්ථය මොකද්ද? බොහෝ දෙනා නාමිකව සිටින දේ කරනවා මිසක් ආගම අනුගමනය කරලා නැහැ. එතකොට ආගම අනුගමනය කරන පිරිස වැඩි කරගන්න නබිනායකතුමා අපට පහදා දී තිබෙනවා මිසක් ජනගහනය වර්ධනය කරන්නට කියලා නැහැ. ඒ රටවල් වලට, ඒ සංස්කෘතියට, ඒ ජන සංහිතියට අදාළ විදියට, ඒ රටවල් වල තිබෙන සංස්කෘතියට අදාළ විදියට දරු පවුල් වර්ධනය කරගෙන ජීවත් වීම තමයි සාමාන්‍යයෙන් කරන්නේ. නමුත් අපේ ජන සමාජයේ දරුවෝ සාමාන්‍ය එක පවුලකට හතරක් පහක් ඉන්නවා. ඒකට හේතුව අපි අපේ සමාජ ක්‍රමය ඒ වගේ හැදිලා තියෙන්නේ. අපි දරු සාමාන්‍ය අපි දරුවන් දෙදෙනෙක් උපදවගෙන, දරුවන් දෙදෙනෙක් ප්‍රසූත කරගෙන, හදා වඩාගෙන අපි ජීවත් වෙනවා. ඒ දරුවන් දෙදෙනාගෙන් පසුව තවත් දරුවෙක් අවශ්‍ය නැහැ කියලා අපි තීරණයක් අරගෙන අපි දරුවන් කිසි කෙනෙක්ව අපි හැදිවේ නැත්නම් ඒ දරුවන් දෙදෙනාට අකාලික මරණයක් සිද්ධ වෙලා දරුවන් දෙදෙනා අහිමි කරගන්න තත්වයකට අපි ගියා නම් නැවත අපිට ඊට පස්සේ දරුවන්ව වදාගන්න හැකියාවක් නැති වෙනවා. එම නිසා සමහරු දරුවෝ 3-4 දෙනෙක් ඉන්න එක හොඳයි. එක දරුවෙ මොනවාරි විපතක් වෙලා හෝ යම් කිසි හේතුවක් නිසා හෝ දරුවෙක් අපිට අහිමි වුණා නම් තවත් දරුවෙකුව සිටී කියලා ජනතාව එවැනි විශ්වාසයක් මතත් දරුවෝ වැඩි වශයෙන් හදා වඩා ගන්නවා මිසක් ආගමිකව කිසිදු අවධාරණයක් නැහැ. මා ඉතාමත් වගකීමෙන් ඒ දේ ප්‍රකාශ කරනවා. කතා කරපු ඒ ප්‍රශ්න තුනම ඇත්තටම මගේ ජීවිතේ තියෙනවා. මේ පළවෙනි එක තමයි මේ කසාද බැඳි ක්‍රිස්තියානි කෙනෙක්. ඔයා කියපු අර ප්‍රශ්නෙම තිබුණා වට. වේලාසෙනින් අපි ප්‍රශ්නයක් නැතුව තිබුණා. ඊට පස්සේ මේ අපිට මේ ළමයි හැදුනට පස්සේ ඉතින් අපි ප්‍රශ්න මතුවෙන්න පටන් ගත්තා. ඉතින් ඉස්ලාම් ධර්මයේ අර පෞගිය ධර්මයක් හැටියට ක්‍රිස්තියානි ධර්මයක් තියෙන නිසා කුර්ආනෙත් කියලා තියෙනවා මේ හරියන මේ යුදෙව් ජාති කියනවා මේ ක්‍රිස්තියානි ජාතිකයන් ඒගොල්ලෝ ඒගොල්ලන්ගේ ධර්මය හරියට අදහනවනවා
ඒගොල්ලම් ඉස්ලාම් ධර්මයට හැරවීමක් අත්‍යවශ්‍යම නැහැ, ඒ විදිහටම යන්න පුළුවන් කියලා. ඉතින් ඒ පදනම මත මම වැඩි ප්‍රශ්න ඇති කරගන්න නැතුව මේ පවුල ගත කරනවා. නමුත් මේ ළමයිව හදා මට පිරිමි ළමයි දෙන්නෙක් විතරයි ඉන්නේ. ඉතින් අපි ජීවිතේ යන එනකොට මේ සමහර අවස්ථාවලදී පල්ලියට එහෙම ඒගොල්ලෝ ආගම ධර්ම එහෙම උගන්වන්න මම ගොඩක් වෙලාවට සලසනකොට ඉතින් මගේ බිරිඳගෙන් පොඩි පොඩි ප්‍රශ්න එනවා. මේ හැම දෙයකටම මේකට ගෙනියන්න එපා, අරකයි මේකයි කියන ප්‍රශ්න තියෙනවා. ඒ වුණාට ඉතින් මම ඉතින් යාවත් පොඩ්ඩක් සලසගෙන ඉතින් කරගෙන යනවා. නමුත් කිව්වගේම දැන් වයිෆ්ගේ මගේ බිරිඳගේ අක්කාගේ පැත්තෙන් ගත්තොත් ඒගොල්ලෝ ක්‍රිස්තියානි, අය කසාද බැඳලා ඉන්නේ බෞද්ධ කෙනෙක් නිසා. ප්‍රතිමා වන්දනාව ඒ කිසිම ප්‍රශ්නයක් නැහැ, ඒගොල්ලෝ අතර ප්‍රශ්නයක් නැතුව ජීවිතය ගත වෙනවා. ඉතින් මගේ බිරිඳත් අහන ප්‍රශ්නයක් තමයි අක්කලාට සතරින් ඉන්න පුළුවන් නම් ඇයි අපිට සතරින් ඉන්න බැරි කියන එක ඒක ප්‍රශ්නයක්. හරිද? ඒ ප්‍රශ්නේ එහෙම එසේම තිබුණා තියෙනවා. දෙවෙනි ප්‍රශ්නේ තමයි අර ඔබ කියපුවාගේ අර යට ඇඳුම් වල අර එක එක දේවල් තියෙනවා කියන එක. මම ඇත්තටම ගාමන්ට් ඉන්ඩස්ට්‍රි එකේ වැඩ කරන කෙනෙක්. මම මේ දැන් ඉන්නෙත් ඉන්ඩස්ට්‍රි එකේ අර ඔය වගේ යට ඇඳුම් ප්‍රොඩියුස් කරන තැනක තමයි මම වැඩත් කරන්නේ. ඉතින් අර සමහර ෆොරින් වල බයස්ලාගේ රික්වයර්මන්ට් එකක් තියෙනවා අර පහසුව සඳහා ඒ ඇඳුම් ඇතුලේ සමහර එක එක ජාතිය අර ජිල් ජාතිය අර මේ පාවිච්චි කරන්න ඕනේ කියන එක. ඒගොල්ලන්ගේ අර බ්‍රෑන්ඩ් එකේ හැටියට ඒගොල්ලන්ගේ අර ඒ විකිණීමේ ප්‍රවර්ධනය කිරීම සඳහා එහෙම කරනවා. ඉතින් ඒ වගේ ගාමන්ස් එහෙම ප්‍රොඩියුස් කරාම ඒ අර අවශ්‍ය ප්‍රමාණය ශිප් කරාට පස්සේ යම්කිසි කොටසක් ඉතුරු වෙන ගාමන්ස්. එහෙම ඉතුරු වුණාම ඒ වල බ්‍රෑන්ඩ් නේම් එක නිසා ලංකාවේ මිනිස්සුත් ගර ගොඩාක් අර පුරුදු වෙලා තියෙන අර බ්‍රෑන්ඩ් නේම්ස් වල ඇඳුම් තියෙනවනම් ඒවා ඇඳගෙන ඒගොල්ලෝ ආසය ඒ වගේ දේවල්. ඉතින් එහෙම වුණාම ඒගොල්ලෝ සමහර අර ඉතුරු වෙච්ච ගාමන්ස් ලෝකල් මාකට් එකට දානවා, විකුණන්න දානවා. දැන් මම ඉතින් අර මිනිස්සු ගිහිල්ලා ගන්නවා ඒ වගේ ඇඳුම් තියෙනවා. නමුත් අර වගේ බෙහෙත් වගේ තිබුණයි කියන එක නම් මම දැනගෙන හිටින්නේ. එහෙම දන්නේත් නෑ අපි. තුන්වෙනි එක තමයි මේ අර කියපු අර ළමයි හැදීමේ ප්‍රශ්නය. දැන් අපේ ෆැමිලි එක ගත්තොත් අපේ ආච්චිලාට ළමයි 7 දෙනෙක් 8 දෙනෙක් හිටියා. අපේ අම්මට හිටියේ ළමයි 4 දෙනයි. දැන් මගේ පවුලට ඉන්නේ ළමයි දෙන්නයි. හරි, කොල්ලෝ දෙන්නයි ඉන්නේ. දැන් ඉතින් බිරිඳ ටිකක් අර නිතර මේ අසනීප ගතියකුත් තියෙනවා. ඉතින් එයාම කියනවා මේ අසනීප ගතිය නිසා මගේ පිරිමි ළමයින්ට කියලා මට බෙහෙතක්වත් කරගන්න විදියක් නෑ. ගෑන් ළමයි කරේ හිටියනම් මට මොකක් හරි බෙහෙතක් කරේ කරගන්න තිබුණයි කියන එක. දැන් ඉතින් ඇත්තටම අපිට ප්‍රශ්නයක්. ඉතින් අර එයාගේ මොකක් හරි ප්‍රශ්නයක් වුණාම ඒකට අනිවාර්යයෙන්ම මම ගෙදර ඉන්න ඕනේ. ඉතින් පිරිමි ළමයි දෙන්නට කියලා ඒක එයාට බෙහෙතක් හරි බාමකක් හරි එකට ගහගන්න බෑ. ඉතින් ඒක මම ඒ කරන්න ඕනේ. දැන් ඉතින් එයාට තේරෙන්න තියෙනවා. ඉතින් අපිට තව ගෑන් ළමයි ජීවිතයට සම්බන්ධ හරි හරි. ඒ සහෝදරයා කරුණු තුනක් මතු කළා. ඒකේ අර පළවෙනි කාරණාව ඒ සහෝදරයාගේ ජීවිතේට අර වෙනත් ආගම් සමග ජීවත් වෙනකොට ප්‍රශ්න ප්‍රායෝගික ප්‍රශ්න තිබෙනවා. එම නිසා තමයි ධර්මයෙන්ම ඒවා තානම් කරලා තිබෙන්නේ. ඒ සහෝදරයා ඒ මගේ පිළිතුරට ශක්තිය සැපීමක් වගේ තමයි එතුමාගේ අදහස් තිබුණේ. දෙවෙනි කාරණාව අර ගාමන් ප්‍රශ්නේදී අලුත් කරුණක් මටත් මතු වුණා. දැන් ඒ සහෝදරයා පවසනවා ඒ අර පහසුව සඳහා කරන එක අපි දන්නවා. නමුත් අර පිටරට අපනයන කරන ඇඳුම් වලින් ඉතිරි වුණු ඇඳුම් ප්‍රමාණයක් ලංකාවේ තිබෙන දේශීය කර්මාන්තයට ඔවුන් යොමු කරන අවස්ථාවේදී අපේ කට්ටිය ඒ බ්‍රෑන්ඩඩ් නේම් වලට ඒවා ලබා ගන්නවා. අනිතිකේ ප්‍රවර්ධන වැඩපිළිවෙල වශයෙන් සමහර දේවල් විශේෂ පාසුකම් සපයනවා. නමුත් අර මීතොට මුල්ලේ ඒ සිද්ධියේදී මමත් ඒ දර්ශනයේ දුටුවා. පෙති 3-4ක් දාලා තියෙන එක දැක්කා මමත් දැක්කා. ඒ ඡායාරූපවල ඒ ෆේස්බුක් වල සැරිසරනකොට මමත් දැක්ක කවුරු හරි ඒක සම්බන්ධ කරලා ඇති. ඒ කියන්නේ ඒවා ඌමනාවෙන්ම සම්බන්ධ කරලා මේ වගේ ප්‍රශ්නයක් ඇති කරලා ඇති. නමුත් සාමාන්‍ය මට්ටම විශේෂඥවරු, නීතිඥවරු, වෛද්‍යවරු පවසන ආකාරයෙන් එතුමත් විශේෂඥයි කියලා කියන ඒ ශාස්ත්‍රයේ එවැනි වඳ කිරීමක් නැහැ. ඊළඟට අර දරුවන් සීමිත කර ගැනීමෙන් යම් යම් අවස්ථාවලදී යම් යම් අයට පසුකාලීනව
දැනෙනවා මේ දරුවෙක් හිටියනම් හොඳයිනේ, තව දරුවෙක් හිටියනම් හොඳයිනේ කියලා දැනෙන එහෙම මට්ටම තිබෙන නිසා මුස්ලිම් පවුල්වල සාමාන්‍යයෙන් ගෑනු දරුවෙක්, පිරිමි දරුවෙක්, ඒ වගේම තව පිරිමි දරුවෙක්, නැත්නම් තව ගෑනු දරුවෙක් කියලා ඔවුන් යම්කිසි සීමිත ගණනක් තමයි. නමුත් ඔවුන් පවත්වගෙන යනවා දරුවන් ගණනාවක්. ඈත අතීතයේ ඒ වගේම 1990 ගණන්, 1950 ගණන්වල, 20 ගණන්වල, 900 ගණන්වල අපේ අම්මලට තාත්තලට දරුවෝ 13ක් 15ක් වගේ හිටියා. නමුත් දැන් මුස්ලිම් පවුල්වල සාමාන්‍යයෙන් දරුවෝ වැඩිම වුණොත් දරුවෝ 4ක් අදාගනි. ඒ ක්‍රමයට ඒ මට්ටමට බැහැලා තියෙන්නේ. ඒකට හේතුව ආර්ථික දුෂ්කරතාවන් තිබෙනවා, ඉන්න හිටින්නට තැනක් නැති, ඒ අවකාශ පිළිබඳ ප්‍රශ්නයක් තිබෙනවා. මෙම නිසා ඒවා සීමා වෙමින් යනවා. නමුත් උවමනාවෙන් සීමා කර ගැනීමක් හෝ උවමනාවෙන් වර්ධනය කර ගැනීමක් සිද්ධ කරගන්න. උවමනාවෙන් අපේ ජාතිය වැඩි කරන්න ඕන කියලා වර්ධනය කර ගැනීමක් හෝ උවමනාවෙන්ම දෙකක් ඇති අපිට මීට වඩා යන්න බෑ කියලා සීමා කර ගැනීමක් හෝ සිද්ධ කරගන්න. ඔහු නෝන්ගේ කැමැත්තට, ඔහු නෝන් කැමති විදියට ඒ දේ සිද්ධ කරනවා. නමුත් පොදුවේ ප්‍රතිපත්තිය තමන්ගේ දරුවන්ව තමන්ට හදා වඩා ගන්න පුළුවන්, තමන්ට රැකවරණය දෙන්න පුළුවන් නම්, ආහාර පාන සපයන්න පුළුවන් නම් දරුවන් හදා ගැනීමට කවුරුත් බාධාවන් පමිනිය යුතු නැහැ. ඔවුන්ට ඒ නිදහස ලබා දෙන්න. නමුත් අපි හිතන්නට පුළුවන් රටේ වත්කම් සීමිතයි, සම්පත් හිඟකමක් තිබෙන රටක් අපේ රට. එම නිසා කොහොමද සියලු දෙනාටම පරිභෝජන අවශ්‍යතාවය සපුරාලන්නේ කියලා ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන්. ඒ රටේ තිබෙන ප්‍රශ්නයක් නෙමෙයි, පාලකයන්ගේ ප්‍රශ්නයක්. රටේ අපේ ඕනතරම් තවමත් තිබෙනවා වස්තු සම්පත්, ඕනතරම් තිබෙනවා සම්පත්. අපේ රට දැන්ුණත් නිවැරදි නිසි කළමනාකරණ යටතේ හරියට පාලනයක් ගෙන ගියා නම් අපේ රටේ සංවර්ධනය වන රටක් බවට ඉතාමත් ශීඝ්‍රයෙන් පත් කරන්නට හැකියාව තිබෙනවා. කිසිදු මතභේදයක් නැතුව මම කියන්නේ මේ කාරණාව. නමුත් පාලකයන් ඒ දේ හරියට කරන්නේ නැහැ. ඒව දේශපාලනයේ පාලන පුටු ආරක්ෂා කරගන්න, ඔවුන්ගේ ඒ දේශපාලන ඒ රාමුව තුළ සිදු කරගන්න දේවල්. නමුත් රටේ තියෙනවා සම්පත්, රටේ තියෙනවා ඕනම තරම් වස්තු, ඒව හරියට මහජනතාවට විභජනය කරන්නේ නැහැ, බෙදා හරින්නේ නැහැ. අප රටේ සම්පත් වලින් 80%ක්ම තියෙන්නේ රටේ ඉන්න ජනතාවගෙන් 20%ක් අතේ. රටේ ඉන්න ජනතාවගෙන් 20%ක ප්‍රතිශතයක අතේ තමයි මේ රටේ තියෙන සමස්ත සම්පත් වලින් 80%ක් තිබෙන්නේ. ඒ කියන්නේ රටේ සම්පත් තිබෙනවා, නමුත් විභජනය වෙනස් වෙලා, විභජනයේ විපර්යාසයකට ලක් වෙලා, ඇතැම් අය සුපිරි බලවතුන්, ධනවතුන්, බලය තියෙන අය ඒ සම්පත් උදුරාගෙන තමන්ගේ ඕනාවටත් වඩා ඒවා රැස් කරගෙන තිබෙනවා. සමහරු ඇමරිකාවෙත් ගෙවල් දොරවල් හදලා තියෙනවා අපේ රටේ සමහර දේශපාලඥයෝ. සමහරුන්ට සිංගප්පූරුවේ ඉඩම් තියෙනවා, සමහරුන්ට මේ එංගලන්තයේ ඉඩම් තියෙනවා, සමහරුන්ට ඕස්ට්‍රේලියාවේ ඉඩම් තියෙනවා, සමහරුන්ගේ ඉඩම් ලංකාවේ හැමතැනම ඉඩම්. ඒ වගේ බොහෝ දේවල් අපි දකිනවා. අද දූෂණ විරෝධී ව්‍යාපාර ඒව තමයි මතු කරන්නේ. අද විශේෂයෙන්ම මහජන අරමුදල් අයථා පරිභෝජනය කරන මූල්‍ය කොට්ටාසයක් පොලිසියෙන් ඔවුන් බිහි කරලා තියෙන්නේ මොකටද? දේශපාලත්වයන් වශයෙන් සමහරු ඇවිල්ලා මුදල් ලම්බ කරගෙන. අප රටේ අද නීතියකුත් මෑතකදී සම්මත කරගත්ත මන්ත්‍රීවරුන් වශයෙන් පත්වෙන අවස්ථාවේදී ඔවුන්ගේ වත්කම් පිළිබඳ ප්‍රකාශනයක් ඉදිරිපත් කළ යුතුයි කියලා. ඇයි ඒ නීති සම්පාදනය කළේ? මන්ත්‍රීවරුන් වුණාට පස්සේ ඔවුන්ගේ ධන දේපල වැඩි වෙනවා, වත්කම් වැඩි වෙනවා, වර්ධනය වෙනවා. කොහොමද වැඩි උනේ? වැටුප්වල ප්‍රමාණයයි ආදායම් ප්‍රමාණයයි ඔවුන් ගලපලා බල්ලා ගන්නකොට හිතන්නවත් බැරි තරමට ධන දේපල රැස් කරගෙන තිබෙනවා. කොහොමද මේවා රැස් උනේ? මහජනතාවගේ දේපල. එවැනි ප්‍රශ්න තිබෙනවා මිසක් රටේ සම්පත් තිබෙනවා. අපි තමයි නිවැරදි ලෙස ඒවා පරිභෝජනය කරේ නැත්තේ. අපට පරිභෝජනය කරන්න පාලකවරු ඉඩ තියන්නේත් නැහැ. එතන පෙරලියක් සිද්ධ වෙන්න ඕන, එතන පුනරුදයක් ඇති වෙන්න ඕන. මිසක් පවුල සීමා කරන්න කියලා කිව්වම පවුලක් සතුටින් අපි ඉන්න ඕන. සියලු දෙනාම අතරපස් එක දෙන්නෙක් තුන් දෙන්නෙක් පමණක් සිටින අවස්ථාවකදී, එක දරුවෙක් පමණක් සිටින අවස්ථාවේදී එතන යම් කුතුහලයක් නැහැ. පවුලක් කියන්නේ කුතුහලව සහෝදරත්වයෙන් අපගේ දයාව, කරුණාව බෙදා හදාගෙන, සතුට දුක බෙදා හදාගෙන අපි ජීවත් වෙන්න ඕන. ඒ නිසා පවුලක අවම වශයෙන් ළමුන් සිටිය යුතුයි කියලා නීති පනවන්න නැතුව ඒ ජනතාවගේ ශක්තියට අනුව ඒ සඳහා විවෘතව ඉඩ තබන්නට ඕන. නමුත් ලංකාවේ අපිට එම නීති නැහැ. ලංකාව කියන්නේ සියලුම ජාතීන්ට නීතිමය පැත්තේ නීත්‍යානුකූලව විවිධ වරප්‍රසාද තිබෙන රටක්. චීනය, ජපානය, උතුරු කොරියාවේම ගත්තන අපට ජීවත් වෙන්නටම බැරි වෙයි. ඒ තරමට විශාල නීති රීති, දැඩි නීති රීති තිබෙනවා. ඒ අනුව අප නීති පොත්වල තිබෙන ඒ නීතිවල ලංකාවේ ජනතාවට 100%ක්ම අයිතිවාසිකම් ලබා දීලා තිබෙනවා සියලුම ජාතීන්ට. ඒත් ඒ අනුව අපි බෞද්ධයන්ටයි, හින්දු ජාතිකයන්ටයි, ක්‍රිස්තියානි ජාතිකයන්ටයි, මුස්ලිම් ජාතිකයන්ටයි ඉතාමත් අගනා වටිනා රටක් තමයි ශ්‍රී ලංකාව කියන්නේ. ඒ පිළිබඳවත් මතයක් නැහැ. ඒ සහෝදරයාගේ ඒ අදහස පිළිතුරට එකතු කර ගැනීමක් සිද්ධ කරගන්නවා.